HB පැන්සල පාවිච්චි කරන්න කියලා කියන්නේ ඒකෙන් ඔයාට ලේසියෙන් උත්තර ටික ටක් ගාලා අන්ඩර්ලයින් කරගෙන ඔයාගේ වැඩෙත් කරගෙන you are safe from one end and you can do whatever you need. හරිද? ඔන්න ඕක තමයි අපි මතක තබාගත යුත්තේ. හරිද? ඕක ඔළුවේ තියාගන්න. මම ආයෙ රිපීට් කරන්නම් මල්ටිපල් ක්වෙස්චන්ස් වලට ආවම අපි ඉස්සෙල්ලාම කරන්න ඕන කීවර්ඩ්ස් කියන concept එක අපි හොයන්න ඕනේ. හරිද? keyword කියන concept එක. keywords කියන concept එකේ අපි ඉස්සෙල්ලාම කරන්නේ මම ආයෙ රිපීට් කරන්නම් keyword concept එකේදී අපි ඉස්සෙල්ලාම කරන්න ඕන අපි දැනගන්න ඕන word එකේ අපි keyword එකේ classification එක අපි දැනගන්න. හරිද? keyword එකේ classification. keyword classification කියන එක මම අදහස් කරන්නේ keyword එක මොන විදියටද යන්නේ. හරිද? So what about computer based? කොටිතුවක්කු computer based එකේදී ඔයාට computer එකක් ඉස්සරහා ඉඳගෙන වැඩ කරන්න වෙනවා. එතකොට ඒකෙදි ඔයාට හිතින්ම තමයි වැඩේ කරගන්න වෙන්නේ. හරිද? ඒ නිසා ඔළුවේ තියාගන්න ඒක. I will repeat the concept again. අපි ඉස්සෙල්ලාම කරන්න ඕන keyword identify කරගන්න ඕන. හරිද? keyword identify කරගන්න ඕන. keyword identify කරගෙන ඔයා ඉස්සෙල්ලා කරන්න ඕන keyword identify කරගන්න keywords classification එක ඔයාගේ ඔළුවේ තියෙනවා. You need to have the classification of keywords. හරිද? keywords classification එක ඔළුවේ තියාගන්න. keywords classification එක ඔළුවේ තියාගෙන වැඩ කටයුතු කරද්දී ඔයා දැනගන්න ඕන keyword එකක් යනුවෙන් හැඳින්වීමක් කරනු ලබන්නේ කුමක්ද? keyword එකක් යනුවෙන් හැඳින්වීමක් කරන්නේ මතක තියාගන්න name එකක් name එකක් වෙන්න පුළුවන්. එතනින් එහාට ගියාම years or dates, figures, words or phrases in capital letters. හරිද? ඊට පස්සේ adverbs, verbs සහ nouns කියන එකත් අපිට ගන්න පුළුවන් සමහර. හරිද? ඒක කරාට පස්සේ අපි බලන්න ඕන keyword එක මේකේ තියනවාද කියලා. Keyword එක obviously keyword is visible here. It's first classification keyword Mona Lisa කියලා ඉන්නවා. So අපි කරන්නේ Mona Lisa කියන එක මෙතන මේක underline කරගත්තා. අපේ ලේසියට Mona Lisa කියන එක underline කරගෙන අපි ඊළඟට කරන්නේ අපි බලනවා Mona Lisa කියන වචනේ තියෙනවා. Mona Lisa කියන වචනේ මෙතන තියෙනවා. එතන තියෙනවා නම් අපි මේ passage එක අපි ඉස්සෙල්ලා go through that. We need to go through that passage. Because it gives a basic idea about the answer to the question. Onna Mona Lisa කියන එක හම්බලා තියෙනවා. Mona Lisa කියන එක හම්බ වුණාම අපි කරන්නේ ඔය වාක්‍ය කියවන. One of the most famous work of art in the world is Leonardo da Vinci's Mona Lisa. ගලවන්න අහුවු. Leonardo da Vinciගේ Mona Lisa තමයි අපි ගන්න main target එක වෙන්න ඕන. දැන් බලනවා ඒ කියලා තියෙන concept එකට අදාළ. හරිද? ඒ කියලා තියෙන concept එකට අදාළ වචන සමාන එකක්. හරිද? ඊට සමාන එකක්. sorry මේ දීලා තියෙන වාක්‍ය ඇතුලේ තියෙනවද කියලා. අදහස. ඕක කියවනකොට ඔයාලට පැහැදිලිව පේනවා. ඕකේ අදහස තියෙනවා මේ දීලා තියෙන වාක්‍ය ඇතුළේ. හරිද? ඕකේ තියෙන අදහස් කෙලින්ම මේ වාක්‍ය ඇතුළේ දීලා තියෙනවා. හරිද? ඒ වාක්‍ය දීලා වාක්‍යයේ අදහස බලන්න කම්පෙයාර් කරලා උත්තර හතරත් එක්ක. හරිද? පළවෙනි උත්තරයට එන්න. Leonardo da Vinci's masterpiece. එක ළඟින් යනවා. masterpiece එක. හරිද? famous කියන අර්ථයට ගස් සමානයි. One of the famous works of art. ඒක නම් කෙලින්ම as it is තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා just another painting. එතකොට මෙතන වාක්‍යයේ තියෙන එක එහෙමම තියෙනවා නම් ඒකට ඉස්සෙල්ලා මුල් තැන දෙන්න. ඊට උඩින් තියෙන ඒවාට සිනොනිම්ස් වලට මුල් තැන දෙන්න යන්න එපා. එතකොට මෙතෙන්ට උත්තරේ විදිහට අපි ගන්න කැඩීම සෙකන්ඩ් එක. හරිද? ඔන්න උත්තර හොයන විදිහ. ඔන්න අපි උත්තරයක් ටාගට් කරගන්න විදිහ. හරිද? ඊට පස්සේ එනවා
Why do people want to view art as in its original form? Keyword එක විදියට එන්නේ original form කියන. හරිද? වචන දෙකක් එන්නත් පුළුවන්. දැන් බලනවා original form කියන එක තියෙනවා. හරිද? original form කියන එක නම් නෑ. original කියන වචනේ මෙතන තියෙනවා. හරිද? original කියන වචනේ තියෙනවා. එහෙනම් දැන් කියවන්න තියෙන්නේ ඒ වාක්‍ය තියෙන. බලන්න ඒ වාක්‍යයේ මෙන්න මෙයා මෙතන කෙලින්ම කමා එකකින් වෙන් වෙලා. ඒ කියන්නේ එතන තවත් අදහසක්. ඒ කියන්නේ ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් හෝ ඩිපෙන්ඩන්ට් ක්ලෝස් එකක් අනිවාර්යෙන් තිබිය යුතුයි කියන දේත් අපේ ඔළුවට එන්න ඕන. ඉන්ඩිපෙන්ඩන්ට් ක්ලෝස් හෝ ඩිපෙන්ඩන්ට් ක්ලෝස් කියන concept එක අනිවාර්යෙන් මෙතන වැඩ කරනවා කියන එක ඔළුවේ තියෙන්න ඕන. හරිද? ඒක වැඩ කරනවා කියන එක ඔළුවේ තියෙනවා නම් right ඒක ඔළුවේ තියෙනවා නම් අපි ඒක එක්ක මේක බලන්න ඕන. මොකද question types දෙක මෙතන වාක්‍ය දෙකක් තියෙනවා. හරිද? වාක්‍ය දෙකක්. Nearly everyone who goes to see original will already be familiar with its reproductions. හරිද? Reproductions. ඒකට original අපි මේ වෙනවා කියන එක අපි කියනවා. නෑ එතන කියනවා originally ඒක හැමමත් තියෙනවා. හරි ඊට පස්සේ but කියන තැනින් ආයි තවත් අදහසක් දීලා තියෙනවා. But the except fine art is more rewardingly viewed in its original form. හරි එතකොට කියනවා ආයි මේක original form එකෙනු accept කරන්න ගොඩක් කරන්න ඒ කියන්නේ rewardingly බලන්න පුළුවන්. හරිද? දැන් මේකේ උත්තර ටික ළඟින් ගිහින් හරිද? උත්තර ටික ගානට ළඟින්ම ගිහිල්ලා තියෙනවා. පැහැදිලිද? උත්තරයක ළඟින් ගිහපු උත්තරයක් තියෙනවා. මොකද බලන්න පළවෙනි එක තියෙනවා හරි පළවෙනි එක උත්තරේ හරි. They can appreciate art better in its original form. ඒක එහෙමයි. ඊට පස්සේ they are tired of weaving duplicates. Duplicates බලන එක ටිකක් tired. හරිද? both A and B කියලා තියෙනවා. උත්තර දෙකම මේ ඔයාලව නොම ගවන්න කරන බෑ. ඔයාලම හිතලා බලන්න ෆැමිලිය කියන එකයි ටයර්ඩ් කියන එකයි අතර සමානකමක් තියෙනවා. ෆැමිලිය කියන එකයි ටයර්ඩ් කියන එක අතර කිසිම සමානකමක් නැහැ. හරිද? ෆැමිලිය කියන එකයි ටයර්ඩ් කියන්නේ ඒක දැකලා ඇති වෙනවා. එතකොට ෆැමිලිය කියන්නේ ඒක හුරු වෙනවා. දැකලා ඇති වෙනවා හුරු වෙනවා. ඒ දෙක. හරිද? ඒ දෙක. එතකොට අපිට මෙතනට ගන්න වෙන්නේ කෙලින්ම උත්තරේ මෙතන නම් පළවෙනි එක තමයි ගන්න වෙන්නේ. They can appreciate art in its original form. Original form එකේ අපිට මේක ගොඩක් appreciate කරන්න පුළුවන් කියන එක තමයි අපි උත්තරේ වශයෙන් ගත යුත්තේ. ඔන්න කරන්න ඕන දේ. හරි simple වැඩ මේවා තියෙන්නේ. හරිද? මේවා හරි simple. මොකද මේකේ ලොකු දෙයක් මේකේ ඔයාලට දීලා නැහැ. හරිද? ඔයාලා මේ rocket science මේ කරන්නේ. මේක හරි phasing කරන්න පුළුවන් වැඩ. ඔයාලා දැනගන්න ඕන keywords කියන concept එක කියන්නේ මොකක්ද කියලා. Right? You need to know what is keywords and how the keywords are function. ඔච්චරයි ඔයාලා දැනගන්න ඕන. වෙන කිසි දෙයක් ඔයාලට දැනගන්න දෙයක් නැහැ මේක. හරිද? මේක කරපුව එකක් නිසා ඔයගොල්ලෝ දන්නවා ඇති. මම මෙතනින් කෙලින්ම යනවා ඊළඟ question type එකට. Reading yes no not given. Reading yes no not given question type. Reading yes no not given question type. Reading yes no not given question type එක ගැන කතා කරනකොට අපි මතක තියාගත යුතු ප්‍රධාන කාරණයක් තමයි yes කියනවා නම් මොකද්ද no කියනවා නම් මොකද්ද not given කියනවා නම් මොකද්ද කියන concept එක. Yes no not given. ඔය concept එකේදී මොකද්ද වෙන්නේ කියන එක ඔයා අනිවාර්යෙන් ඔයාගේ ඔළුවේ තියෙන්න ඕනේ. හරිද? මොකද ඒක ඔළුවේ නැති වුණොත් අපිට මේ ගමන දුවන්න බෑ. කොහොමද අපි දුවන්නේ? හරිද? අපි කොහොමද මේ ගමන දුවන්නේ? එතන ප්‍රශ්නයක් අපිට. හරිද? ඒ නිසා අපි yes කියන්නේ මතක තියාගන්න 100% it should be match, 100% it should be match. No කියනවා නම් it should be contradictory sentence. It should have a contradict concept.
හරිද? ඊට පස්සේ not given කියලා තියෙනවා නම් හරිද? not given කියලා තියෙනවා නම් you cannot find anything similar to the question. හරිද? එක දෙයක්වත් similar එක දෙයක්වත් අපිට ඔයාට මෙතන හොයාගන්න බෑ. ඔන්න ඕක තමයි අපි not given කියලා කියන්නේ. හරිද? ඕක තමයි ප්‍රධාන වශයෙන්ම බලන්න. ඕක බලන්න නැතුව ඕකේ අවබෝධයකින් තොරව අපි ඉදිරියට ගියොත් ඕකේ අවබෝධයකින් තොරව අපි ඉදිරියට ගියොත් අපිට උත්තර වර්ධින්න තියෙන සම්භාවිතාවය හොඳට ඔළුවේ තියාගන්න 100ට 100කින් ඉහළයි. හරිද? 100ට 100කින් ඉහළයි. ඒ නිසා ඒ විදියට වරද්ද ගන්න එපා. හරිද? ඒ විදියට concept එක වරද්ද ගන්න එපා. concept එක වරදිනවා කියන්නේ ඔයාලට damage එක වැඩි වෙනවා. ඒ නිසා පුළුවන් තරම් I repeat කරන්නම්. Please be careful when you are writing something like this. Answers මේ වගේ දෙයකට answers ලියනවා නම් please be careful because there is a tendency which will let you go away from your correct answer. ඔයාගේ හරි answer එකෙන් ඔයාව එහාට අරන් යන්න තියෙන අවස්ථාව 100ට 100කින් ඉහළයි. හරිද? ඒක නිසා අමතක කරන්න නැතුව ඒ දේ නම් ඇති කරගන්න එපා ඔයාලා. මොකද ගොඩ ගන්න බෑ එතනින් එහාට. right. හරි. මෙන්න තියෙනවා ප්‍රශ්නේ. මෙන්න එනවා ප්‍රශ්න ටික. අපි ප්‍රශ්න ටික තියා බලමු. හරිද? පළවෙනි ප්‍රශ්නේ. It is possible to live without consuming salt. මොකක්ද අහන්නේ? ලුණු නැතුව ජීවත් වෙන එක possibleද? ලුණු නැතුව ජීවත් වීම possibleද? ඇත්තම possibleද? ලොකු ප්‍රශ්නයක්. ලුණු නැතුව ජීවත් වෙන්න අපිට පුළුවන්ද? ඕක තමයි මෙතන මේ ප්‍රශ්නේ අහන්නේ. දැන් බලන්න අපි keywords ටික underline කරමු. හරිද? keyword එක විදිහට තියෙනවා possible කියලා. හරිද? consuming කියන එක ගත්තත් ප්‍රශ්නයක් නැහැ. possible කියලා තියෙනවා. හරිද? possible කියලා තියෙනවා. හරිද? possible කියන ඔය කියලා වචනයක් දීලා තියෙනවා. එතකොට ඒ possible කියන වචනේ කියනවාද කියලා අපි බලමු. possible කියන වචනයට සමාන වචන දෙකක් අපිට ඉස්සෙල්ලාම හම්බ වෙනවා. මෙතන impossible. හරිද? පළවෙනි එක impossible. possible කියන එකේ විරුද්ධ පදේ. කෙලින්ම ඇවිල්ලා තියෙනවා. impossible කියලා ඒ විරුද්ධ පදේ අපිට කෙලින්ම දීලා. විරුද්ධ පදයක් දීලා තියෙනවා නම් අපි දැනගන්න ඕන හරි එහෙනම් පුතේ මේ බඩු හම්බුලා තියෙන්නේ වැරදි තැනකට අපිට තනිකරම contradict උත්තරයක් තමයි අපිට දීලා තියෙන්නේ මෙතන කියන්නේ. මොකද අපි දැන් අපි දැක්කා possible කියන එකේ අපි දන්නවා ඉස්සර මම අර මේ classification එක ගැන කතා කරනකොට කිව්වා possible කියලා අපි 100% matching නම් විතරයි yes කියලා කියන්නේ. 100% match වෙන්නේ නැත්නම් අපි කෙලින්ම කියන්නේ no කියලා. එහෙම නැත්නම් false කියලා. එතකොට උත්තරේ මේකේ match වෙන්නේ නැහැ. indirect ඒ කියන්නේ directly match වෙන්නේ නැති උත්තරයක් අපිට දීලා තියෙන්නේ. අන්න ඒ නිසා අපි කෙලින්ම මෙයාට ගන්නවා අපේ උත්තරේ විදියට not given. මේ false කියන එක. ඔයාලා ගොඩක් අය කෙලින්ම ගහයි not given කියලා. හැබැයි contradict answer එකක් තියෙන නිසා මතක තියාගන්න contradict උත්තරේ ආයි මං කියන්නම් උත්තරේ contradict. එතකොට contradict උත්තර කෙලින්ම false. හරිද? contradict උත්තර කෙලින්ම false. ඒක ඔළුවේ තියාගන්න. contradict උත්තර කෙලින්ම false. එච්චරයි. හරිද? ඕක තමයි මතක තියාගත යුතු දේ. contradict උත්තර false. හරිද? contradict නිසා. right. ඊළඟ ප්‍රශ්නේ. උත්තරනේ. ඊට පස්සේ තියෙනවා sodium ion. හරිද? sodium ion control body fluid levels. හරිද? body fluid level. හරිද? sodium ion control the body fluid level. body fluid level එක
control කරනවලු sodium ion වලින්. හරිද? දැන් බලනවා keyword එක විදිහට තියෙන්නේ sodium ion කියන එක. මොකද නම. දැන් බලනවා sodium ion කියන එක අපේ වාක්‍ය ඇතුළ අපිට කොයි හරි හම්බුනේ. sodium ion කියන එක මෙන්න මෙතන තියෙනවා. හරිද? sodium ion කියන එක එතන කැදීම ඇවිල්ලා තියෙනවා. ඒ නිසා අපි ඒ වාක්‍ය කියවනවා. හරිද? අපි බය නැතුව ඒ වාක්‍ය කියවලා බලමු. sodium ion කියන තියෙන වාක්‍යය බය නැතුව කියවන්න. හරි? sodium ion කියන වාක්‍ය කියවනකොටම අපිට පේනවා ඒකේ තියෙන අදහස. The concentration of sodium ion in the blood is directly related to the regulation of safe body fluid level. Safe body fluid level. හරිද? body fluid level එක safely තියාගන්න. මේක අතිශයින්ම උදව් කරනවා කියලා කියලා තියෙනවා. හරිද? අතිශයින්ම උදව් කරනවා. එතකොට අපිට වාක්‍යය දීලා තියෙනවා it controls the body level here. body fluid level. body fluid level එක control කරනවා කියලා තියෙනවා. හරිද? ඒකේ එහෙම කියලා තියෙනවා. එතකොට උඩත් ඒක කියලා තියෙනවා. උඩත් ඒ අර්ථය ඒ විදියටම තියෙනවා. හරිද? උඩත් ඒ අර්ථය ඒ විදියටම තියෙනවා. එතකොට අර්ථ දෙක සමානයි. හරිද? අර්ථ දෙක සමානයි. අර්ථ දෙක සමාන නම් හරිද? අර්ථ දෙක සමාන නම් අනිවාර්යයෙන්ම අර්ථ දෙක සමාන නම් අනිවාර්යයෙන්ම එතකොට එන්න ඕන yes කියන අර්ථය. yes කියන වචනේ එතෙන්ට වැටෙන්න ඕන උත්තරේ විදියට. ඔන්න උත්තර හොයන විදිය. හරි? ඔය කතා කරේ yes no not given. මං එතනින් එහාට තියෙන true false not given කියන එකත් මම එහෙමම skip කරනවා. මොකද yes no not given කියන එකයි true false not given කියන එකයි දෙකම එක සමානයි. හරිද? reading summary completion. summary එක ගොඩක් අය වරද්ද ගන්න තැන. summary එක ගොඩක් අය වරද්ද ගන්න. ඇයි summary එක ගොඩක් අය වරද්ද ගන්න? මේකට හේතුව summary එක ගොඩක් අය වරද්ද ගන්න ප්‍රධාන හේතුව අවබෝධයක් නැතිකම. හරිද? අවබෝධයක් නැතිකම. හරියට භාවිතා වීම පිළිබඳව කිසිදු අවබෝධයකින් තොරව වැඩ කිරීම තමයි අපි ප්‍රධාන වශයෙන්ම මේක නැති කරගන්න හේතුව. හරිද? summary එකක් මතක තියාගන්න ටිකක් අමාරු වෙලා. හරිද? there are few strategies which should be used for summary. හරිද? අපි summary එකක් වෙනුවෙන් පාවිච්චි කරන strategies set එකක් තියෙනවා. read the entire question continuously. make note how many words you will have to write. Generally 1 or 2 or 3. හරිද? possible to get the words from the reading list in the text. ඉස්සලම මුළු මේ ප්‍රශ්න ටික එකේමම කියවලා බලන්න. හරිද? කියවලා බලලා identify කරගන්න මොන වගේ දෙයක්ද? ඒ කියන්නේ වචන කීයක් අපි answer එක විදිහට තියන්න ඕනද කියලා. හරිද? ඊට පස්සේ කියලා කරන් තියෙන්නේ skim through the entire summary and try to comprehend the general meaning of it. හරිද? summary එක සම්පූර්ණයෙන් කියවලා බලලා try to identify the entire meaning. comprehend කියන්නේ meaning එක guess කරගන්න උපරිම උත්සාහයක් දෙන්න. හරිද? meaning එක guess කරගන්න ඕනේ. meaning එකෙන් තමයි අපි මේක compare contrast කරලා වැඩේ ඒව ගහන්නේ. හරිද? try predicting the answer before you look into the written text. ඔයාගේ answer එක මොන වගේ answer එකක්ද කියන එක try to predict. හරිද? ඒක predict කරන්න try එකක්. මොන වගේ answer එකක්ද ඔයා මෙතෙන්ට දුන්නේ කියන එක. හරිද? මොකද ඒකත් වැදගත්. දෙන්න ඕන මොකද්ද කියන එක ඒකත් වැදගත් ඔයාලා. හරිද? ඒකත් අමතක කරන්න එපා. ඒ දෙත් කරන්න. හරි? ඊට පස්සේ
මේක ඒ කියන්නේ try කරන්න කියන එකෙන් මම අදහස් කරන්නේ වෙන කිසිම දෙයක් නෙවෙයි. You need to understand whether what kind of answer is coming as the what kind of answer is coming for the blanks. හරිද? ඒ කියන්නේ blank එකට එන්න පුළුවන් මොන වගේ එකක්ද කියන එක ඔයා ටග් ගාලා මෙතෙන්දි identify කරගන්න ඕන. හරිද? ඔයා ටග් ගාලා මෙතෙන්දි ඒක identify කරගන්න ඕන. right? ඒ ඔයාලා ඒක identify කරගත්තේ නැති වුණොත් තමයි ප්‍රධාන අවුල එන්නේ. හරි? ප්‍රධාන අවුල තමයි හොඳට මතක තියාගන්න adjective එකක් එන්න ඕන දැනට ඔයාලා adjective එකක් එනවා කියලා identify කරගන්න බැරි වුණොත් ඔයාලා adjective එකක් නැතුව වෙන එකක්. ඔයාලා අමාරුවට එන්නේ. ඒ නිසා please ඒකේ උත්තරේ try to identify the answer එක try to find. හරිද? ඉන්පස්සේ කරන්න ඕන in case you have a list of words try to guess which answer should fit in. හරිද? මොන answer එකද fit in වෙන්න ඕන කියන එක ඔයාට අක්කා try to identify. ඒ කියන්නේ compare කරලා බලන්න මොනවා ඒ කියන්නේ ඔයාලා හොයාගන්න හරිද? ඔයාලා හොයාගන්න adjective එක හෝ adverb එක හෝ noun එක ඒකේ තියෙනවද කියලා බලන්න. හරිද? ඊට පස්සේ ඔයාලට මේ සමාන ටික හම්බ වුණොත් ඔයාලා කරන්න ඕන complete the part of the reading text with the summary with to which the summary is related. summary එක relate වෙන part එක. හරිද? summary එක relate වෙන part එක. ඔයා ටග් ගාලා passage එකෙන් අල්ලගන්න. හරිද? passage එකෙන් අල්ලගත්තට පස්සේ ඒ summary එක relate වෙන part එක ඒක අල්ලගන්න ඕන. ඔයා summary එක කියවද්දි ඔයාලට හම්බ වෙනවා keywords හම්බ වෙනවා. ඒ keywords වලට සමාන ඒවා passage එකේ තියෙනවද කියලා බලන්න. හරිද? සමාන ඒවා passage එකේ තියෙනවා නම් අන්න ඒවා ටග් ගාලා identify කරගන්න. ඒ identify කරගන්නවා අපි ටග් ගාලා comprehend අපි එතනින් part එක identify කරගත්තා නම් ඒ අදාළ part එක විතරක් කියවලා උත්තරේ try to guess the answer. හරිද? try to guess the answer by that. හරිද? look at a specific part of the section. specific part. ඔයා select කරගන්න specific part එකේ හැම තැනක්ම කියවලා බලන්න. හරිද? ඒ කියවන ගමන් ඔයා ඒවට සමාන ඒවා ඒ comprehend කරපු part එකේ සමාන ඒවා සමාන අදහස් තියෙනවද කියලා බලන්න ප්‍රශ්න. හරිද? ප්‍රශ්නෙට සමාන අදහස් තියෙනවා නම් ටග් ගාලා ඒකේ missing words අල්ලලා ඇතුළට අරගෙන එන්න. ඔන්න ඕකයි අපි summary වලදී කරන්නේ. හරිද? tips for summary. පළවෙනි එක තමයි try predicting the answer even before you glance at the options. හරිද? අර මම කියුවේ adjective එකක්ද verb එකක්ද කියන එක ටග් ගාලා glance කියන්නේ. find synonyms as well as paraphrase. හරිද? මතක තියාගන්න summary එක ගොඩක් කලාවට එන්නේ paraphrasing style. හරිද? paraphrase වලයි paraphrasing style තියෙනවා. ඒකට paraphrasing style එක නම් අන්න ඒ paraphrasing style එක identify කරගන්න paraphrasing style එක identify කරගෙන තියාගන්න. මොකද ඒක තමයි අපිට ප්‍රධාන වශයෙන්ම ඕන වෙන්නේ ගමන යන. හරිද? don't spend a lot of time looking for the answer. හරිද? එක ප්‍රශ්නයක් වෙනුවෙන් උත්තරේ ගොඩක් වෙලා හොයන්න යන්න එපා. ඒ ප්‍රශ්නේ අතහැරලා දාන්න ඔයාට වැඩේ කරගන්න බැරි නම්. හරිද? වැඩේ කරගන්න බැරි නම් just leave it. මොකද ඔයාට එකක් නැති වුණොත් ඔයාට තියෙනවා ප්‍රශ්න තව 39ක් ගොඩ දාන්න. එතකොට you need to do what? You need to find answers for 39 questions. ඔයා එකක් වෙනුවෙන් ගියොත් එක දිගට එකක් වෙනුවෙන් බලාගෙන හිටියොත් ඔයාට සිද්ධ වෙන්නේ ඔයා එතනින් එහාට ගමන යන්නේ නැහැ. හරිද? ඒ නිසා මතක ඇතුව ඒ විදියට නොකරගෙන ගමන යන්න එකක්
එකට උත්තරේ හොයාගන්න බැරි වුණොත් ටක් ගාලා මාරු වෙනවා. එතනින් මාරු වෙලා යනවා. හරිද? Normally the answer would come in similar order. Order එකට AV. හරිද? Similar order එකට AV. Pay your attention to the grammar cases. මොකද grammar cases දිහා බලාගෙන වැඩේ හරියට කරන්න. සමහර වෙලාවලට grammar වලින් අපිට identify කරගන්න පුළුවන් අපි හරි උත්තරයේද වැරදි උත්තරයේද target කරගෙන ඉන්නේ කියලා. හරිද? මේ තියෙන sample එක මම ඊට වඩා පොඩි එකක් ඔයාලට මම පෙන්නන්නම්. මොකද ඒක මම දන්නේ වෙලාව පිළිබඳ ප්‍රශ්නයක් මම අනිත් types වලටත් යන්න ඕන නිසා ඔන්න තියෙනවා ඒක. right මම තියෙනවා ඒක. හරි. අපි ඉස්සෙල්ලා මේ passage එක කියමු. The main habitat of the Siberian tiger is low mountain areas in the former. It's similar genetically to the Russian conservatives want to the number of wolves and protect the Siberian tigers. Then api palawenita balanna the main habitat of the Siberian tiger is low mountain areas of foam. And foam. Metana api issalama metana identify මේක low mountain areas කෙනෙක් පොඩ්ඩක් බලනවා තියෙනවා නේද? හරිද? low mountain areas. ඔක තමයි keyword ගණයට යන්නේ. ඒක බය නැතුව ගත්ත කටම හම්බ වෙනවා මෙන්න මෙතන. හරිද? මේ තියෙන lower slopes of mountains. Lower slope of mountain. දැන් ඔයාලට තේරෙන්න ඕන උත්තරේ තියෙන්නේ මේ වාක්‍ය ඇතුලේ. උත්තරේ තියෙන්නේ මෙතනම තමයි උත්තරේ තියෙන්නේ. වෙන කොහෙවත් නෙමෙයි උත්තරේ තියෙන්නේ. හරිද? දැන් බලමු ආයි වාක්‍ය කියවමු. මේකත් එක්ක. The Siberian tiger can be found in what was the USSR and seems to live mainly on the lower mountain slopes of lower slopes of the mountain. එතකොට habitat කියන එකට සමාන වචනයක් තියෙනවා මෙතන to live කියන එක habitat කියන එකට සමානයි lower mountain areas කියන එක lower slopes of mountains වලට සමානයි. එතකොට ඔන්න දැන් දෙකකින්ම අපිට උත්තරේ අදාළ වාක්‍ය හම්බුලා තියෙනවා. හරිද? දැන් අපි උත්තරේ of the four. හරිද? දැන් මෙතෙන්ට එන්න ඕන අනිවාර්යයෙන්ම noun එකක්. හරිද? මෙතෙන්ට එන්න ඕන noun එකක්. right? noun එකක් එන්න ඕන. Siberian අපි දැන් බලනවා මෙතන noun එකක් එක්ක තියෙන්නේ මොනවද කියලා. හරිද? අපි මෙතන noun තියෙන්නේ මොනවද කියලා බලමු. හරිද? පළවෙනි එක තමයි Siberian tiger කියන noun. Siberian tiger කියන noun එක තමයි පළවෙනි noun. Siberian tiger කියන එක එහෙමම මේකේ තියෙන නිසා මේ ප්‍රශ්නට අදාළ වාක්‍ය දෙකේම අපිට හම්බ වෙන නිසා අපි Siberian tiger කියන එක අයින් කරනවා. ඊට පස්සේ බලනවා පළවෙනි වාක්‍යය ඇතුලේ Siberian tiger ට අමතරව තවත් noun එහෙම තියෙනවද කියලා. හරිද? තවත් nouns අපිට හම්බ වෙනවද කියලා. එතකොට හම්බ වෙන්නේ එකම එක දෙයක් තියෙනවා. USSR කියන එක name or words in capital letters. එහෙනම් අපිට සිද්ධ වෙනවා එතනින් කියන noun අනිත් noun එක මොකක්ද කියන එක ටක් ගාලා බලන්න. එතනින් අපිට හම්බ වෙන අනිත් noun එක විදිහට ඉතුරු වෙන්නේ USSR කියන එක විතරයි. එතකොට ටක් ගාලා අපි එයාව මෙතනට ගෙනල්ලා දානවා. ඔන්න පළවෙනි උත්තරේ. ඔන්න උත්තරේ එන විදිය පළවෙනි. හරිද? right. ඊළඟ වාක්‍යයට ආවා. හරිද? It is genetically it is similar genetically to the similar genetic. දැන් බලනවා genetically කියන වචනේ තියෙනවද? ජානමය වශයෙන්. right. ඒක කෙලින්ම මෙන්න මෙතන තියෙනවා. genetically කියන එක මෙතන කෙලින්ම තියෙනවා. හරිද? එතකොට similar කාටද කියලා අහනවා. හරිද? the කියන එක දානවා නම් අපි දැනගන්න ඕන මෙතෙන්ට මෙන්න මෙයාගේ
හරිද? මෙයා තියෙනවා නම් මෙතෙන්ට එන්න ඕන ස්පෙસિෆික් noun එකක් විතරයි. ස්පෙસિෆික් quality එකක් තියෙන noun එකක් විතරයි කියන එක අපි ටක් ගාලා දැනගන්න ඕන. හරිද? එතකොට එතනින් අපි කරන්නේ ස්පෙસિෆික් ඒ වාක්‍යයක් දෙකෙන් ස්පෙસિෆික් nouns තියෙනවා කියලා බලන්න. හරිද? ස්පෙસિෆික් nouns තියෙන්නේ මෙයා විතරයි. Caspian tiger කියන විතරයි. ඔන්න උත්තරේ මෙතෙන්ට වැටෙනවා. හරිද? ඔන්න උත්තරේ නේ විදිය. ඕකයි කිව්වේ මම 8 parts of the speech මේකට ඕන කියලා. right? ඊට පස්සේ තියෙනවා Russian conservatives want to estimate the number of wolves and protect Siberian tiger. හරි. දැන් බලනවා මේකේ wolves කියන එක සහ protect කියන වචනේ තියනවාද කියලා. හරිද? wolves කියන වචනේ පැහැදිලිව අපිට හම්බ වෙනවා මේ wolves කියන වචනේ පැහැදිලිව එනවා මේ වාක්‍යයේ. right? උදාහරණයක් it's not a two it's not two හරිද? ඒක two word එකක් one word එකක් අමතක කරන්න එපා USSR කියන one word එකක් ඒක අමතක කරන්න එපා ඒක hold on who is in this ඒක අමතක කරන්න එපා ඒක one word එකක් හරිද? දැන් මේ පළවෙනි ඊළඟ එකට උත්තරේ wolf කියන එක තියනවද නැද්ද කියලා බලන්න ඕන ඊළඟ එකට. හරිද? wolf කියන එක මෙතන පැහැදිලිව දීලා තියෙනවා. හරිද? wolf කියන එක පැහැදිලිව මෙතනට ඇවිල්ලා තියෙනවා. wolves කියලා තියෙනවා මෙන්න මෙතන. හරිද? ඊට පස්සේ protect කියන එක මෙන්න මෙතන තියෙනවා. ඒ කියන්නේ වචනේ උත්තරේ තියෙනවා මේකයි. Trying to protect Siberian tigers because they keep the wolf population under control. හරිද? එතකොට උත්තරයට දෙන්නේ කොහොමද? උත්තරේ මොකක් විය යුතුද? උත්තරේ මොකක් විය යුතුද? මෙතන දැන් අපිට මොකක්වත් කන්ඩිෂන් එකක් දීලා නැහැ. තියෙනවා. No more than 2 words. අපිට no more than 2 words. අපිට words වචන දෙකක් විතරයි අපිට එක වචනයක් විතරයි අපිට දෙන්න පුළුවන්. අපි ඒක අල්ල ගන්න ඕන. හරිද? ඒ අපි අල්ල ගන්න ඕන. එතකොට පැහැදිලිව ඕක එක තැනක දීලා තියෙනවා. මොකද්ද? වචනේ control කියන වචනේ තියෙනවා. under control කියලා තිබුණාට අපිට control කියන එක පාවිච්චි කරන්න බෑ. ඒ නිසා අපි කෙලින්ම under control කියලා විතරක් දීලා නිකන් ඉන්නවා. හරිද? under control කියලා දීලා අපි under control වලින් control කියන වචනේ විතරක් දීලා අපි පැත්තකට ඔන්න summary questions target කරන විදිය ඔය මං කියලා දුන්නා. මම summary වලින් එතනින් එහාට ආන්නේ නැහැ. පොඩ්ඩක් මම skip කරනවා. මොකද මට අනිත් ඒවාට එන්න තියෙන නිසා. ඊට පස්සේ එන්නේ matching headings. හරිද? matching headings. matching headings කරන්න නම් හොඳට ඔළුවේ තියාගන්න matching headings වලදී අපි heading එකේ මුළු අදහස හරිද? heading එකේ මුළු අදහස අපි දැනගෙන ඉන්නවා. ඒක that's a must. හරිද? ඒක අනිවාර්යෙන් ඒක ඔළුවේ තියෙනවා. ඒක නැතුව අපිට මේකට උත්තර ලියන්න බෑ. ඒක නැතුව උත්තර ලියන්න බෑ කියලා කියන්නේ හේතුව අපිට ඒ මුළු අදහස පැරග්‍රාෆ් එකේ මුළු අදහස දන්නේ නැතුව අපි කොහොමද උත්තරයක් හොයාගන්නේ? ඔන්න ප්‍රශ්නේ. හරිද? අපි කොහොමද උත්තරයක් හොයාගන්නේ? ඔන්න ඕක තමයි මේන් ටාගට්. ඉතින් ඕක කරගන්න නම් අපි කොහොම හරි මේකේ උත්තර ටික හරියට roll down කරගන්න. ඒ කියන්නේ උත්තරේ හරියට හොයා හරිද? උත්තරේ හරියට හොයාගන්න නම් අපි මේන්ලි කරන්න ඕන
paragraph එකට heading එක match කරනවා නම් අපි paragraph writing style එක පිළිබඳව අපේ අවබෝධයක් තියෙන්න ඕනේ. හරිද? paragraph writing style. paragraph writing styles ගැන කතා කරනකොට අපි දන්නවා ක්‍රම දෙකකට අපි paragraph එක ලියනවා. මාත් එක හිටපු අය දන්නවා ඇති මේ ක්‍රම දෙක මොකක්ද කියන්නේ. එකක් මම මෙහෙම අඳින්නම්. හරිද? අනිත් එක මම මේ පැත්තෙන් මේ විදිහට. ඔය සිස්ටම් දෙක ඔයගොල්ලෝ දන්නවා. හරිද? topic sentences තියෙනවා. මෙන්න මේ සිස්ටම් එකේ මෙන්න මෙතනින් topic sentence. මේ සිස්ටම් එකේ මෙන්න මෙතන topic sentence. මට කවුරු හරි කියන්න බලන්න මේ සිස්ටම්ස් දෙක මොකක්ද කියන්නේ කියලා. මම මේක කියලා දුන්නා. Inductive, inductive. හරි. inductive කියන්නේ මොකද්ද? පොත් මේ මෙතනින් කවුරු හරි කියන්න බලන්න inductive කියන්නේ මොකක්ද කියන එක මම මෙතන. වම් පැත්ත දෙන්න. ඈ? වම් පැත්ත දෙන්න. Inductive. වම් පැත්ත. හරි මම එක දෙක දාන්නම්කෝ. මේකේ මොකක්ද? දෙක inductive දෙක. එක inductive මේක deductive එහෙම. නෑ එක deductive. එක deductive එක දෙක හරි. එහෙනම් එක deductive දෙක inductive. හරිද? ඉස්සෙල්ලාම තේරුම් ගන්න දීලා තියෙන paragraph style. paragraph style එකේ topic sentence එක TS. හරිද? topic sentence. TS කියන concept එක හරියට අල්ලගත්තොත් ඔයාලට මේක ලියන එක හරි මේක අමාරුවක් නෙමෙයි. මේක අමාරු වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව ඔයාලට මුළු paragraph එක පිළිබඳව දල idea එකක් ගන්න පුළුවන් system එකක් තමයි මේ TS කියලා මම දාලා තියෙන්නේ. හරිද? TS කියලා දාලා තියෙන්නේ අන්න ඒක. ඒ කියන්නේ topic sentence. topic sentence එකෙන් paragraph එක පිළිබඳව දෙනවා අවබෝධය. ඒ gist එක එළියට අරගෙන what you need to do is you need to compare it. හරිද? ඔයාට එක compare කරන්න සිද්ධ වෙනවා paragraph එකේ headings එක. හරිද? you need to compare that with the paragraph headings. ඔයා ඒක paragraph headings එක compare කරන්න. හරිද? paragraph headings එක compare කරනකොට ඔයාට උත්තරේ හොයාගන්න එක අමාරු නෑ. හරිද? මොකද ඔයා උත්තරය වෙනුවෙන් මහන්සි වෙලා තියුණා. ඔයා මහන්සි වෙන්නේ හරි අල්ප දෙයක් ඔයා හොයන්න. හරිද? ඔයා හොයන්නේ සෑහෙන අල්ප දෙයක්. හරිද? මේ අල්ප දෙකදී ඔයාට මේකේ උත්තරේ හොයාගන්න මූලික උදව්කාරකය තමයි මතක තියාගන්න මෙන්න මේ කියන deductive මේ topic sentence එක. එයා අල්ලගත්තොත් පුතේ ඔයාට ලොකු අවුලක් වෙන්නේ නැහැ මෙයාව හොයාගන්න. එයා අල්ලගත්තොත් එයා අල්ලගන්නේ නැතුව වැඩ කරොත් ඔයාට ලොකු අවුලක් යනවා මේක මේ හොයාගෙන තියාගන්න ඕන. මොකද deductive කියන්නේ මොකද්ද inductive කියන්නේ මොකද්ද කියන එක ඔයාට තේරෙන්න ඕන. මොකද topic sentence එක හොයාගත්තේ නැත්නම් ඔයා topic sentence එක හොයාගන්න නැතුව ඉස්සරහට යන්න try කරොත් ඔයාට උත්තරේ හම්බ වෙන්නේ නැහැ. ලේසිම system එක. හරිද? ඔයා උත්තරේ හොයාගත යුතු ලේසිම system එක තමයි මේ deductive සහ inductive approaches වලින් ඔයා කෙලින්ම ඔයාට අවශ්‍ය කරන තැනට යන්නේ. හරිද? ඕක තමයි ප්‍රධානම දේ. හරිද? හරි. මෙතෙන්දී අපිට ඉස්සෙල්ලම කරන්න ඕනේ. මම මේකේ පළවෙනි එක එච්චර අනුමත කරන්නේ නැහැ. පළවෙනි concept එක try to look for the shortest passages. හැමතිස්සෙම පුළුවන් තරම් short passages වලට බලන්න. ඉස්සලා short passages target කරන්න. හරිද? short passages තමයි first වෙන්නේ. පැහැදිලිද? short passages must be the first. All right? short passages. short passages ටික ඉස්සලා target කරගෙන short passages වලට උත්තර හොයන්න. පැහැදිලිද? මං කියන දේ තේරෙනවද ඔයාලට? short passages වලට ඔයාලා උත්තර හොයන්න. හරිද? short passages වලට ඔයාලා උත්තර හොයන එකේ ඔයාලට තියෙන ලේසිය. හරිද? ඔයාලා short passages ටික එක්ක පාර කරගෙන ගියොත් right? if you use short passages අපි short passages ටික ටට්ටක් ගාලා කරගෙන ගියොත් ඔයාලට you have time. හරිද? මොකටද time එක තියෙන්නේ? ඔයාලට ඉතුරු අමාරු passages ටික. හරිද?
අමාරු පැසේජස් ටික ඉක්මනට කරගන්න ඔයාට ටයිම් හම්බෙලා තියෙනවා. එතකොට ඔයා ඒ පැත්තෙන් සේෆ්. හරිද? ඔයා ඒ පැත්තෙන් සේෆ් කියන එක අමතක කරන්න එපා. ඒ නිසා පළවෙනි එක අපි දන්නවා ටයිම් මැනේජ්මන්ට් කන්සෙප්ට් එක අනිවාර්යෙන්ම ඉටුවේ යුත්තක් කියන එක. ඒ නිසා ටයිම් මැනේජ්මන්ට් කන්සෙප්ට් එක ඔස්සේ යන්න පළවෙනියට. හරිද? You need to follow the concept of time management. හරිද? ටයිම් මැනේජ්මන්ට් කන්සෙප්ට් එක අනිවාර්යෙන් ෆලෝ අප් කරන්න. මොකද එයා නැතුව අපිට මේ වැඩේ කරන්න අමාරුයි. හරිද? එයා නැතුව මේ වැඩේ කරන්න අමාරුයි. පැහැදිලිද? ඊට පස්සේ read first what you need to do is read through the list of headings. ඊට පස්සේ read කරන්න මේ දීලා තියෙන heading list එක. මේ දීලා තියෙන සම්පූර්ණ heading list එක go through කරන්න. ඒක go through කරාට පස්සේ ඔයාට idea එකක් එනවා මොනවා ගැනද මේ කතා කරලා තියෙන්නේ. හරිද? ඊට පස්සේ if there are 2 or 3 headings that are similar. ලොකුම ප්‍රශ්නයක්. එක වගේ similar. හරිද? similar ඒවා හම්බුනොත් අපි මොකද කරන්නේ? ඕක ගොඩක් අය අහනවා. හරිද? ඕක ගොඩක් අය අහනවා. අපි මොනවද කරන්න ඕන මේ වගේ similar ඒවා අපි ගාවට ආව. හරිද? similar ඒවා අපි ගාවට ආවොත් ඔයාලා කරන්න ඕන ඉස්සෙල්ලම try to guess compare the meanings of each and every case. හරිද? මේ හැම එකේම හරිද? ඔය හැම දීලා තියෙන හැම එකකම meaning compare කරන්න දීලා තියෙන උත්තරෙත් එක්ක. හරිද? ඔයා දීලා තියෙන උත්තරෙත් එක්ක මේ සේරම දේවල් ටික ඔයා compare කරොත් හරිද? ඔයා හරියට compare කරොත් ඔයාට මේ උත්තරේ හොයාගන්න ලොකු ප්‍රශ්නයක්. හරිද? ගැලපෙන උත්තර ටික ෆස්ට් එකට දෙන්න. හරිද? නොගැලපෙන උත්තර ටික අයින් කරලා දාන්න. ගැලපෙන උත්තර ටික ෆස්ට් එකේ තියාගන්න. නොගැලපෙන උත්තර ටික එතනින් අයින් කරලාම දාන්න. එතකොට ඔයාට ගැටලුවක් නැතුව මේ ප්‍රශ්නෙට උත්තර ටක් ගාලා හම්බෙනවා. අපේ අය ගොඩක් කරන්නේ ඔය ඕක ඇනගන්න ප්‍රධාන හේතුව ඔය විදිහට compare contrast නොකර ඉදිරියට අරගෙන යනවා. හරිද? ඔයාලා compare contrast කරන්නේ නැහැ. ටක් ගාලා ඉස්සරහට උත්තරේ දැක්කම හරිද? But what you need to do is you need to do a compare and contrast. You need to do a compare and contrast of what is there in the answers, what is there in the answers as well as the what? Right? Look for similar words. Similar words kita identify කරගන්න ඕනේ. Similar words තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. Similar words නැති වුණොත් අපි මේක ගොඩ දාගන්න අපිට ගොඩක් අමාරු. හරිද? ඊට පස්සේ move on if you are spending too much time. ඔයා වැඩි වෙලාවක් ගන්නවා නම් ඒකෙන් අයින් වෙන්න. අපි කරන්න ඕන පළවෙනි එක. Analyze the grammar and vocabulary in the heading. Heading එකේ තියෙන grammar and vocabulary එකයි අනිවාර්යයෙන්ම ඔයාලා ඒ ටික මොකද කරන්න ඕන? You need to have a good understanding. ඒ ටික evaluate කරන්න. ඒවෙන් මොනවද කියවෙන්නේ කියන එක බලන්න. හරිද? පළවෙනි concept එක තමයි distinguish between two types of words. Information is specific to paragraph. හරිද? ඔය දීලා තියෙන හැම එකකම අතක තියාගන්න paragraph wise. හරිද? paragraph wise අතක තියාගන්න අපිට හම්බ වෙනවා specific information as well as right අපිට specific information ඔන්න ඔය specific information ගැන පොඩ්ඩක් අවධානයෙන් ඉන්න. මොකද specific information එක අනිවාර්යෙන් අපිට අවශ්‍ය වෙනවා identify කරගන්න අපේ target ටික. හරිද? ඒක ඔළුවේ තියාගන්න. මොකද ඒක නැති වුණොත් අපි ලෝක අමාරුවක වෙනවා. හරිද? ඒ නිසා ඒක ඔළුවේ තියන් වැඩ කටයුතු කරන්න. මොකද ඔයාලා මේක කරේ නැති වුණොත් ඔයාලට මේ ගමන යන්න අමාරුයි.
හරිද? යන්න අමාරු වෙන බව දන්න නිසාම තමයි මේක හරියට කරන්න කියන විදියම මම ඔයාලට කරා. ස්පෙસિෆික් ඉන්ෆර්මේෂන් මෙතන අයිඩෙන්ටිෆයි කරගන්න එකේ හොඳකම තියෙන්නේ ඔයා ස්පෙસિෆික් ඉන්ෆර්මේෂන් අයිඩෙන්ටිෆයි කරගත්තාම ඔයාට මේකේ මැචින් හෙඩින් එකක් නිසා ඔයාට ටග් ගාලා ඔයාට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් උත්තරේ මොකක්ද කියන්නේ. ඔයාට ටග් ගාලා අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. ලොකු වෙලාවක් ඔයාට යන්නේ නැහැ. හරිද? you are not spending too much time on this. මේක තමයි ඔයාලා අමාරු දාන එක නේද? ඔයා too much time ඔයාට ගන්න සලස්වනවා too much time. හරිද? They are letting you to take too much time. confuse කරා. හරිද? letting you to take too much time. ඔයාට ඒ වෙනුවෙන් ඔයාව අමාරුවේ දාන්න. හරිද? ඔයාව අමාරුවේ දාන්න ඒ වැඩේ ලස්සනට කරනවා. පැහැදිලිද? ඒ නිසා ඔළුවේ තියාගන්න ඒ දේ නම් කරන්න එපා. හරිද? ඒ දේ කරන්න එපා. හරිද? ඒක මතක තියාගන්න. ඒක කරොත් ඔයාලට මේක අමාරුව යන්න වෙනවා. alright. ඊළඟ ප්‍රශ්නේ. ඊළඟ එක. search for connection between heading වල අතරමැද්දේ තියෙන. හරිද? අතරමැද්දේ දීලා තියෙන heading වල අතරමැද්දේ දීලා තියෙන දේවල් දිහා හොඳට බලන්න. හරිද? heading වල අතරමැද්දෙන් අපිට හම්බ වෙන concepts ටික දිහා හොඳට අවධානය යොමු කරන්න. ඒ අවධානය යොමු කිරීම ඔයාට ලොකු උදව්වක් වේවි. ඔයාට අවශ්‍ය කරන තොරතුරු ටික හොයා ගන්න. connection එකක් තියනවාද කියලා බලන්න headings වල. මොකද ඒ connection හරිද? ඔයාට ලොකු උදව්වක් කරાવી. connection එකක් තියෙනවා නම් උත්තර අඳුර ගන්න. හරිද? උත්තර අඳුර ගන්න. හරිද? උත්තර හඳුන ගන්න අනිවාර්යෙන් උදව්වක් දෙයි. ඒක ඔළුවේ තියාගෙන ඉන්න. හරිද? ඒක තමයි මතක තියාගන්න ඊළඟට. ඊට පස්සේ advanced technique එක විදියට read the headings and skim the paragraph quickly. පුළුවන් ඉක්මනට paragraph එක skim කරන්න. paragraph එක skim කරලා ඔයා ටග් ගාලා උත්තර ටික identify කරගන්න. හරිද? ඔයා ටග් ගාලා ඔය උත්තර ටික identify කරගන්න ඕනේ skim කරලා. ඊට පස්සේ expand the heading into a sentence. ඊළඟට කරන්න තියෙන්නේ expand කරන්න heading එක මොකකටද? sentence එකට expand කරලා බලන්න meaning එක මොකක්ද කියලා. හරිද? meaning එක කොහොමද කියන එක expand කරන්න. ඒක expand කරනකොට හරිද? ඔයාලට ටග් ගාලා උත්තර ටික හම්බ වෙනවා. මතක තියාගන්න. right? ඊළඟ එක ඔයාලා ඊළඟට කරන්න ඕන once you have matched the headings, read them in order to see whether there is a sequence. ඔයාලා උත්තර ටික හොයාගත්තයින් පස්සේ ඔයාලා උත්තර ටික go through කරන්න. මොකද ඒක ඔයාලට උදව් කරાવી මේක යන්නේ sequence එකකට. right? sequence මොකද්ද sequence කියලා කියන්නේ? sequence කියලා කියන්නේ මේක යන්නේ අනිවාර්යෙන් ඔයාලට උදව්වක් දෙවි. මේක යන්නේ මොන concept එකේද කියන එක අඳුර ගන්න. හරිද? ඒක ඔයාලට උදව් කරා. ඒ නිසා ඒකත් ඔළුවේ තියාගෙන වැඩ කටයුතු කරන්න. හරිද? ඒකත් ඔළුවේ තියාගන්න. මොකද ඒක ඔයාලට ලොකු උදව්වක්. මේ දෙන දේ ඔයාලට ලොකු උදව්වක් කරනවා. හරිද? ඒක ඔළුවේ තියන් යන්න කියන්නේ ඒකයි. ඊළඟට ඒ උත්තර ටික සීක්වන්ස් එකකට ඔයාට හම්බ වෙනවා නම් you are great. ඔයා හරියට වැඩේ කරගෙන තියෙනවා. හැබැයි if you cannot find all the answers into right answers in a
සීක්වන්ස් එක අපිට උත්තර ටික හම්බ වෙන්නේ නැත්තම් අන්න පුතේ වැඩේ ඇනගෙන කියන එක ඔයාට ටක් ගාලා ඔයාට අහුවෙන්න ඕන. වැඩේ ඇනගෙන කියන එක ටක් ගාලා ඔයාට අහුවෙන්න ඕන. මොකද ඔයා යන්නේ සීක්වන්ස් එක නෙමෙයි. හරිද? සීක්වන්ස් එකක් ඔයා දීලා නැත්තම් එතන ඔයා ඉවරයි. සීක්වන්ස් එකක් එන්නේ නැත්තම් ඔයා එතන ඉවරයි. ඒක ඔළුවේ තියාගන්න. Sequence should be the first. Sequence should be the first. හරිද? අපි ඒකත් ඔළුවේ තියාගන්න. ඊට පස්සේ predict a possible sequence of headings before you look into the text. හැමතිස්සෙම බලන්න text එක දිහා ඉස්සෙල්ලා බලලා තීරණයක් ගන්න මේකේ prediction එකක් අපිට කරන්න පුළුවන් මට්ටමක මෙයා ඉන්නවද කියන එක. ඒකත් හොඳට ටාගට් කරන්න. ඔය කතා කරේ අපි heading matching question පිළිබඳව කතා කරා. හරිද? ඒ කියන්නේ heading matching වලට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ topic sentence දෙක නිසා අමතක කරන්න එපා. මේක ස්කින් කරගෙන යන්න ෆයිල් එක summary and note completion. Summary and note completion. Summary and note completion පිළිබඳව. Summary පිළිබඳව අපි ඉස්සෙල්ලා කතා කරා. දැන් මේ note completion. Note එක අපි complete කරන්න ඕනේ. Note එකක් complete කරද්දී මතක තියාගන්න note එක ඉස්සෙල්ලාම keywords ටික දිහා බලන්න. හරිද? Keywords is the must. Right? ඒක තමයි පළවෙනියටම ඔයාලා හොයාගන්න. මොන හරි keyword ටික හොයාගන්න. මොකද ඔයාලා හරි keyword ටික හොයාගෙන නැත්නම් if you haven't find the correct keywords, right? If you haven't find the correct keywords, you cannot go forward. ඔයාට යන්න බෑ ඉතින් යාට. ඔයා ඉරවන එක හිරවනවා. ඒක තමයි අර්ථය. හරිද? අපි note එක දිහා බලලා හරිද? Complete the summary or not below. ඒ අපි දීලා තියෙන passage එකේ ඒ sentence wise අපේ ප්‍රශ්නෙට දීලා තියෙන එකේ sentence wise අපි බලන්න. හරිද? sentence wise අපි හැම keyword එකකටම target වෙන්න. sentence wise හැම keyword එකම target වුණාට පස්සේ what you need to understand, yes, you need to understand whether the keyword can be whether your keywords could be found in the given passage. ඔයා ඊට පස්සේ try කරන්න ඕන ඒවා ඔයාගේ passage එකේ ඔයාට if you whether you can find them. හරිද? whether you can find them. ඔයාට ඒවා හොයාගන්න පුළුවන්ද keyword set එක ටක් ගාලා ඔයාගේ ඔළුවට වදිනවද? එනවද කියන එක ඔයා ටක් ගාලා එතනින් හොයාගන්න. හරිද? which will help you to have a identify the answers answers very quickly. හරිද? ඊට පස්සේ blank එකේ ඉස්සරහේ පස්සේ දිහාත් බලන්න. මොකද ඒකෙන් ඔයාට hint එකක් ලැබෙනවා උත්තරය මොන වගේ උත්තරයක්ද කියන එක. හරිද? ඒකත් ඔළුවේ තියාගන්න. ඔන්න ඔය ටික කරොත් ඔයාලට හරියට මේ උත්තර හොයාගන්න එක ලොකු අමාරුවක් නෙවෙයි summary ඒවට. හැබැයි මතක තියාගන්න you are limited. හරිද? you are limited. ඔයාට limit කරලා තියෙනවා. ඔයාව limit කරලා තියෙනවා. හරිද? ඔයාව limit කරලා තියෙනවා. ඔයාව limit කරලා ඔයාව block කරලා තියෙනවා. අන්නේ block කරපු block කිරිල්ලට අදාළ වෙන උත්තර ටික විතරක් ඔයා හොයලා ලියන්න. හරිද? ඒක මතක තියාගන්න. හරි? ඔය summary and note completion. ඊට පස්සේ diagram. diagram ගැන කතා කරොත් diagram එක කියන්නේ මේ වගේ concept එකක්. ඔයාලට සිද්ධ වෙනවා මේකේ මේ වගේ උත්තර නොදී තිබුණොත් නම් මුළු passage එක go through කරන්න වෙනවා. මේ සම්බන්ධයෙන් තියෙන උත්තර ටිකක් දීලා තිබුණොත් it will help to identify the particular paragraph. හරිද? හරි paragraph එක මොකක්ද කියන එක ටක් ගාලා ඔයාලට identify කරගන්න උදව් කරાવી ඒ තියෙන උත්තර ටික. හරිද? ඒක අමතක කරන්න එපා. ඒ නිසා පුළුවන් තරම්
ඒ පැරග්‍රාෆ් එකේ තියෙන හින්ට් ටික දීලා තිබුණොත් හොඳයි. මම හිතනවා එහෙම අමාරුවේ වැටෙන දෙයක් ඔයාලට එන එකක් නැහැ. ඔයාලව එහෙම අමාරුවේ දාන එකක් නැහැ. මේගොල්ලෝ හින්ට් එක දෙකක් හරි දීලා තියෙවි. අර හින්ට් එක දෙක තමයි ඔයා පස්සේ එතන තමයි ඔයා ගෝත් කරන්නේ. හරිද? ඒක තමයි ඔයා ගෝතු කරන්න ඕන. පැහැදිලිද? එතනකන් තේරෙනවද? අන්ත මෙතෙන්ට එනකන් ඔයාලට තේරෙනවා. මේකෙන් ඔයාලට පුළුවන් උත්තර ටික ටක් දාලා හරිද? after you identify the keyword මේ දීලා තියෙන වචන ටික. හරිද? ඔයාලට answers විදිහට දීලා තියෙන වචන keyword. ඒ ටික ඔයාට ගත්තා නම් හරිද? ඔයාට ඒක identify කරගන්න පුළුවන් වුණා නම් ඔයා ඒක identify කරා නම් හරිද? ඔයාට ඒක identify කරගන්න පුළුවන් වුණා නම් අන්න ඒ keywords ටික තියෙනවද කියලා බලන්න ඔයාට කරමු. ඊපස්සේ ඔයාට ඒ keywords ටික ඒ passages වල කියවනවා නම් what you need to do is you need to directly go to it හරිද? or directly එතෙන්ට යන්න directly කිව්වා ඔයාගේ මේ ටික කියවලා බලන්න ඒ දීලා තියෙන උත්තර ටික හරිද? බලන්න ඒ දීලා තියෙන උත්තර ටික එකිනෙකට සමානද? හරිද? ඒ කියන්නේ ඔයාට දීලා තියෙන ප්‍රශ්නෙට ඒ උත්තරය හරිද? ගැලපෙනවද කියන එක ටක් ගාලා ටාගට් කරනවා. හරිද? ඒ ටාගට් කිරීම ඔයාට ගොඩක් උපකාරයක් වේවි. ඔයාගේ උත්තර පිළිබඳව හොයා ගන්න. හරිද? ඒක ඔළුවේ තියාගෙන වැඩ කටයුතු කරන්න. මොකද එතනින් තමයි ගමන යනවද නැද්ද කියලා ඔයාලට තීරණය වෙන්නේ. ඔන්න ඊට පස්සේ ෂෝට් ආන්සර් ක්වෙස්චන්. ඩයග්‍රෑම් එක ඩයග්‍රෑම් එකේ තියෙන උත්තර ටිකම උත්තර දීලා තිබුණොත් ඒ උත්තර ටික පාවිච්චි කරන්න ඔයාලට මේවා විදිහට විදියට උත්තර ටික පාවිච්චි කරන්න ඕනේ. ඒ පාවිච්චි කරන උත්තර ටික ඔයාලට ප්‍රතිවන්න යන්න පුළුවන්. ඒක ඔළුවේ තියාගෙන වැඩ කටයුතු කරන්න. ඊට පස්සේ short answer questions. හරිද? short answers. Short answers means you can only use one word or two word or maximum. හරිද? ඒක ඔයාව limit කරලම තමයි තියන්නේ. හරිද? You are limited. ඔයාව limit කරලා තියෙන්නේ. ඔයාව limit කරලා ඔයා ඒ limit කරපු එකෙන් තමයි ඔයාව ඉදිරියට අරගෙන යන්නේ. හරිද? පළවෙනියටම tips for short answer questions. අපි tips ටික බලමු. First read the question and then read the text. හරිද? First read the question and then read the text. හරිද? ඉස්සෙල්ලාම question ටික. හරිද? ඒවට හම්බ වෙන question අපි read questions ටික read question ටික read එතකොට question ටික read කරාන හරිද? අර question ටික read කරා නම් ඔයාලා දන්නවා ඔයාලා මොකක්ද ඔයාලා target කරන්න ඕනේ කියලා. ඔයාලා target කරන්න ඕනේ උත්තරේ පිළිබඳව ඔයාලට target idea එකක් ඇවිල්ලා ඉවරයි. හරිද? ඔයා ඒ target එක ගත්තා. ඔයා දන්නවා එතනින් එහාට ඔයා passage එක හරිද? passage එකේ බලන්න ඕන කොතනද කියන එක ඔයාලා දන්නවා. හරිද? ඔයාලා දන්නවා passage එකේ ඔයාලා target කරන්න ඕන කොතෙන්ද කියලා. ඒක passage එක පිළිබඳව අවබෝධ කරගන්න ඔයාලට නිකම්ම ඔළුවට ඇවිල්ලා ඔයාලගේ අර්ථ දාන අවශ්‍යතාවයක් තියෙනවා. ඊට පස්සේ understand what is being asked. හරිද? understand what is being asked. මොකද්ද ask කරන්නේ? අපෙන් අහන ප්‍රශ්නේ මොකක්ද? හරිද?
මොකද්ද අහන ප්‍රශ්නේ? හරිද? මොකද්ද අහන ප්‍රශ්නේ කියන එක ඔයා ප්‍රශ්නෙන් ඉල්ලන concept එක මොකද්ද කියන එක ඔයා ගන්න ඕනේ. හරිද? ඊට පස්සේ the answers are going in order. ඔයා ඒකත් ඒක මේ ඔළුවේ තියාගන්න ඕන answers එන්නේ order එකට කියලා. Don't go beyond the word limit. word limit එක පනින්න එපා. word limit එක පන්නනොත් ඔයා ලොකු අමාරුවකට වැටෙනවා. හරිද? ලොකු අමාරුවකට වැටෙනවා. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන ඔයාලට දීලා තියෙන ප්‍රශ්නේ keyword එකක් underline කරගන්න. මේක නම් ඔයාලගේ ප්‍රශ්නේ අන්න තියෙනවා what exactly overwhelm people. හරිද? එතකොට overwhelm කියන වචනේ විතරයි ඔයාට ආගන්න. හරිද? overwhelm කියන වචනේ තියෙනවද කියලා බලනවා. ඔයාට දීලා තියෙන passage එක. හරිද? ඔයාට දීලා තියෙන passage එකේ ඒක තියෙනවද කියලා බලන්න. අන්න ඒක තියෙනවා නම් හරිද? අන්න ඒක තියෙනවා නම් right? ඒක තියෙනවා නම් ඔයාලට කරන්න ඕන ටග් ගාලා ඒ තියෙන sentence එක underline කරන්න. You need to underline the sentence very quick. හරිද? After you underline the sentence බලන්න adjective එකක් adverb එකක් වගේ දේවල් තියෙනවා. Use no more than 6 words කියලා කලින්. හරිද? ඔයාට ඒ අල්ල ගන්න තියෙන adjective එකක් මොකක් හරි තියෙනවා අන්න ඒ දේ පිළිබඳ විතරක් අවධානය යොමු. ඒ වගේම මෙන්න මේ කියලා තියෙන question word what. එතකොට ඔයාලා දන්නවා මෙතන අහන්නේ මොකක් හරි දෙයක් ගැන. හරිද? මොකක් හරි දෙයක් ගැන කියලා ඔයා දන්න. එතකොට අන්න ඒ වගේ පණ නැති දෙයක් කියනවද? ඒ sentence එකකට පණ නැති මොකක් හරි. පණ නැති inanimate noun එකක් කියනවද කියන එක ටග් ගාලා බලන්න. inanimate noun එකක් කියනවද කියන එක බලන්න. inanimate noun එකක් තියෙනවා නම් අන්න ඒක තමයි your answer. That is your answer. ඒක තමයි ඔයාගේ answer එක. අන්න answer එක ගත්තා ටග් ගාලා එතනින් ඔයා ඔයාගේ උත්තරේ jot down කරලා ලියන්න. හරිද? ඔන්න කරන විදිහ. right? all right. මම දැන් ටිකක් පල්ලෙහාට යන්නම්. මේක මම දෙන්නම් හෙට යන කට්ටියට පොඩ්ඩක් බලා ගන්න. true false not given එක මම ආයෙ skip කරලා දානවා. ඒක වැඩක් නැහැ. මම ඔයාලට කිව්වා වෙන්න ඕන දේ. මේක පොඩ්ඩක් අද දවසේ බලා ගන්න කොහොම හරි මම මේක දෙවන්නම් group වලට දාන්නම්. ඔයාලා පොඩ්ඩක් බලා ගන්න. reading sentence completion. sentence completion මෙන්න ඊළඟ concept. sentence completion ගැන කතා කරනකොට ඉස්සෙල්ලම මතක තියාගන්න sentence එකේ අග හෝ මුල සම්පූර්ණ වෙන්න තියෙනවා කියන එක. බොහෝ විට අග ඔයා ඒක අග පුතේ identify කරගත්ත ගමන් what you need to do is you need to ඒ කියන්නේ දීලා තියෙන ප්‍රශ්නේ තියෙන keyword එක identify කරගෙන ඒකෙන් sentence එක identify කරන්න. හරිද? ඒකෙන් අර sentence එක identify කරගන්න. ඒ sentence එක identify කරගෙන හරිද? ඒ sentence එක identify කරගෙන ටක් ගාලා ඒ sentence එකේ meaning එක compare කරන්න. ඒ sentence එකේ meaning එක compare කරන්න. මොකටද? දීලා තියෙන ප්‍රශ්නෙත් එක්ක. හරිද? දීලා තියෙන ප්‍රශ්නෙත් එක්ක. එතකොට ඒ තියෙන ඒ දෙක compare කරනකොට ඔයාලට ටක් ගාලා හම්බ වෙනවා අදාළ උත්තරේ ප්‍රශ්නයක් නැති. ඔන්න ඕක තමයි කරන්න ඕන දේ. I කිව්වා I කියන්නම් ඒ කරන්න කියපු දේ. What you need to do is you need to identify the keyword of the given half. දීලා තියෙන half එකේ keyword එක identify කරගන්න. ඒ half එකේ keyword එක identify කරගත්තට පස්සේ what you need to do is try to find the keyword in the passage which will be in synonym forms. ඒක identify කරගෙන tag ගාලා ඒ එන දෙක compare කරන්න.
කම්පෙයාර් කරාම ඔයාට උත්තරේ හම්බ වෙනවා උත්තරේ හම්බුනහම ඔයා ඒ උත්තර දෙක කම්පෙයාර් කරලා මිසිං පාර්ට් එක අයිඩෙන්ටිෆයි කරගෙන මිසිං පාර්ට් එක අයිඩෙන්ටිෆයි කරගෙන අන්න ඒ මිසිං පාර්ට් එක ටග් ගාලා ලියන්න ඔන්න කරන්න ඕන දේ ඔච්චරයි ඔයාලට කරන්න තියෙන්නේ හරිද ඔන්න අපි එතෙන්ටත් දානවා right short answers here all right මම මේක ඔයාලට දාන්නම් I will send this to your groups this is the end of the reading case right this is the end of the reading case I think you can understand what make it team දෙවල් ටික මම හිතන්නේ ඔයාලට තේරෙන්නේ ඇති ප්‍රශ්නයක් නෑ did you understand or not did you understand or not තේරුණාද නැද්ද කතා කරමු තේරුණාද නැද්ද ඉතින් අහන්න reading පැත්ත ඉවරයි දැන් අපි එනවා writing පැත්තට writing පැත්ත තමයි ඊළඟ ටාගට් එක වෙන්නේ මොකද writing ටික අනිවාර්යයෙන්ම අවශ්‍යතාවයක් අපිට තියෙන නිසා තමයි writing වලට යන්නේ writing ගැන කතා කරත් අපි දන්නවා අපිට කොටස් දෙකක් හම්බ වෙනවා writing හරිද අපිට කොටස් දෙකක් හම්බ වෙනවා writing හරි writing වල එන කොටස් දෙක තමයි task 1 and task 2 මම දැන් එන්නම් කෙලින්ම task 1 වලට මොකද task 1 කියන එක ගොඩක් අයට අවශ්‍ය කරන දෙයක් නිසා task 1 කියන එකට ඇවිල්ලා task 2 එකටත් එන්නම් task 2 එකෙන් අපි move on කරමු ඊටු component set එකට හරිද ඔයාලා දන්නවා මෙතන general කරන අය ඉන්නවා හරිද මෙතන general කරන අය ඉන්නවා academic කරන අය ඉන්නවා හරිද general වේවා academic වේවා හරිද මොන කතාව අපි කතා කරත් මෙතන අපි task 1 එක හරිද task 1 එක කතා කරලා general වල නම් අපි ලියන්නේ ලියුමක් හරිද general වල ලියුමක් අපි ලියන්නේ general වල අපි ලියුමක් ලියනකොට මතක තියාගන්න ඔයාලට ලියන ලියුම හරි පිළිවෙලට ලියන්න අර දීලා තියෙන bullet points වලට මේක මම මේන් එතෙන්දි bullet points ටික ඔයාලට cover කරගන්න පුළුවන් වෙනවා නම් variety of language with the variety of language you can do this හරිද අපි මොන දේ කරන්නත් කලින් අපි දැනගන්න ඕන මේක bands course හරිද මේක bands course කොහොමද යන්නේ කියන එක අපි දැනගන්න මෙතන තියෙනවා 5 ඉඳන් 8 වෙනකම් මම හිතන්නේ ඔයාලට දැන් ඔළුවේ ඇති ඔයාලගේ target score එක පිළිබඳ අදහසක් ඔළුවේ ඇති target score එක 5 නා no irrelevant data you cannot write any kind of irrelevant data ඒ කියන්නේ ඔයාලක මේක academic හෝ general කියන දෙකටම අදාළ හරිද no supporting statements හරිද inappropriate use of vocabulary and inadequate coverage ඒ කියන්නේ මෙතන මේ task achievement කියන concept එක අපි දන්නවා අපේ task එක මාරු වෙනවා අපි mark වෙනවා concept කීපයක් යටතේ හරිද concept කීපයක් යටතේ අපේ task එක mark වෙනවා පළවෙනි එක තමයි task achievement කියන්නේ හරිද first one is task achievement එකේදී සිද්ධ වෙන්නේ ඔයා කොච්චර හොඳට task එකට coordinate කළාද කියන එක ඒ task එක කොච්චර හොඳට ඔයා ඉදිරියට අරන් ගිහිල්ලාද කියන එක ඔයාලට හම්බ වෙන උත්තරය හරිද එතකොට මෙතෙන්දී ඔයාට band 5 ගන්න ඕන නම් no irrelevant data ඔයාලට දෙන්න බෑ no supporting ඒ කියන්නේ irrelevant data no irrelevant data එතනින් positive form එක හරිද ඊට පස්සේ no supporting statements supporting statement දීලා නැත්තා ඊවට හරි if you haven't given any supporting statement දුන්නේ නැතිනොත් ඒත් තියලා inappropriate use of vocabulary your vocabulary it's inappropriate හරිද vocabulary එක inappropriate ගැලපෙන්නේ නැහැ හරිද ඒ vocabulary එක කීයටවත් ගැලපෙන්නේ නැහැ ඔයා භාවිතා කරන vocabulary එක වැඩක් නැති vocabulary එකක් ඒක එතෙන්ට
හරියන්නේ නැති vocabulary එක. හරිද? එහෙම තියෙනවා. අන්න එතනින් ඔයා ඉවරයි. හරිද? ඒක කරන්න එපා. හරි. ඊට පස්සේ inadequate coverage. ඒ කියන්නේ ඔයාට දීලා තියෙන bullet point set එක ඔයා inadequately cover කළා. හරියට cover කරලා නැහැ. හරිද? ඔයා හරියට cover up එකක් දීලා නැහැ. එහෙමනම් ඔයාට එන්නේ band 5 විතරයි. band 6 එනවනම් main components highlighted. හැම main component එකක්ම ඔයා target කරලා. main component හැම එකක්ම ඔයා එළියට අරගෙන ඇවිල්ලා පෙන්නලා. හරිද? ඒ main target ටික ඔයා දෙනකොට ඔයා ඒක හරියට කරලා තියෙන නිසා ඔයාට ගොඩ යන්න පුළුවන්. use of relevant statement. ඔයා relevant statement සේරම relevant statement ගැලපෙන statement. හරිද? ගැලපෙන statement භාවිතා කරලා තියෙන නිසා ඔයාට ගමන යන්න පුළුවන්. ඊට පස්සේ inaccurate data අඩුයි. ඒකත් ඔයාට ලොකු දෙයක්. inaccurate data ඔයාට අඩුයි. එතනින් ඔයා ගොඩ දාගන්න පුළුවන්. ඒ band 6 now. හරිද? if you need to get band 6 from task achievement, right? Next one is band 7. Main components highlighted clearly and understandably. Clearly and understandably. හරිද? හරියට සහ පැහැදිලි ලෙස ඔයා ඒ දේවල් පෙන්නලා තියෙනවා. හරිද? clear supporting statements. හැම ස්ටේට්මන්ට් එකක්ම සපෝට් කරලා තියෙනවා. හරිද? no irrelevant data. irrelevant data මුකුත්ම නැහැ. some areas needing corrections. සමහර areas ඔයාට correction පිට දුවන්න වෙනවා. හරිද? ඔය band 7. band 7 නම් band 8. task achievement එකේ band 8. clear overall composition. හරියට composition හදලා දෙනවා clearly and no correction required. අර කියපු හැම concept එකම main component highlight වෙලා තියෙනවා, clear supporting statement තියෙනවා, relevant data තියෙනවා, right? no correction required නම් ඔයා 8. හරිද? ඔය task achievement එක. ඊළඟට ඔයාට එනවා coherence and cohesion කියන concept එක. coherence and cohesion. මෙතෙන්දි මතක තියාගන්න ඔයාගේ ටාගට් එක හැම තිස්සම ඔයාගේ ටාගට් එක යන්න ඕන coherence and cohesion කියන concept එකේ main idea එකට. coherence කියලා කියන්නේ coherence and cohesion කියලා කියන්නේ how well you construct your ideas and how well you present your ideas in a logical manner. or logical විදියට ඔයාගේ ideas ලියලාද ඔන්න බලන්නදී. හරිද? band 5 now improper organization of ideas, incorrect linking of ideas and information few paragraph. මම හිතන්නේ මෙතන ගොඩක් අයගේ band 7 නැත්තේ. band 7 තියෙන නිසා මම මෙහෙම එන්නම්. logical organization of information. Your information should be in a logical format, good paragraphing, good referencing, appropriate use of linking devices, underuse or overuse of linking devices. හරිද? ඔන්න ප්‍රධාන ටාගට් ටික. මතක තියාගන්න මේ logical organization of information කියන්නේ ඔයා logically ඔයාගේ information එකක් එන්න ඕන උඩේ ඉඳලා A to Z order එකට හෝ Z to A කියන order එකට. good paragraphing කියන්නේ deductive or inductive approach එකෙන් හරි paragraph style එකක් ඔයා select කරගන්න. deductive or inductive. හරිද? වඩා ලේසි deductive approach එක ලියන එක මොකද topic sentence එක එන්නේ මුලට topic sentence එක මුලට ඇවිල්ලා තියෙනකොට ඔයාලට මේක කරන්න ලොකු ගැටලුවක් නෑ. මොකද ටාග් ගාලා කරන්න තියෙන්නේ ඒ තියෙන පිළිවෙලට යන එක. deductive approach එකේදී ඉස්සෙල්ලා topic sentence එක ලියන්න. ඉන් පස්සේ examples take examples to prove your topic sentence එක prove කරන්න examples ගන්න. after you give examples to prove your topic sentence, you need to explain. I will repeat it again. You need to explain කරන්න ඕන අර දීපු examples. හරිද? then comes the transition or concluding sentence. ඔන්න ඔය විදියට තමයි
අපේ ටාගට් එක විය යුත්තේ paragraphing style එක ඒ paragraphing style එක ඒම හරියට ලිව්වොත් band 7 කියන එක අමාරු ටාගට් එකක් නෙමෙයි. Next will be lexical resources. මේක තමයි ටිකක් අමාරු concept එක lexical resources කියන concept එක. මොකද lexical resources ඔයාලා අනිවාර්යෙන් හරියට භාවිතා කළ යුතුයි. lexical resources ගැන කතා කරනවා නම් ඔයාලට you need to have a good vocabulary. හරිද? You need to vary your vocabulary. Right? You need to vary it. ඒක වෙනස් කරන්න ඕන. මම task 1 එක ලියනකොට academic කාට නම් දුන්නා වචන set එකක්. මම හිතන්නේ ඉඳපු අය දන්නවා ඇති upward trends, downward trends, equal trends, fluctuation trends ඔය හැම එකකටම පාවිච්චි කරන්න පුළුවන් variety එකක් දුන්නා. හරිද? අනිත් අයට මම පොතක් කියවුවා writing maximizer කියලා. ඒ පොතේ තියෙනවා ඔය කියන words ටික එහෙමම තියෙනවා. group වලට මම එහෙමම දාලා ඇති. හරිද? ඒකත් හොඳට බලන්න. Right? Which will help you a great deal to identify what you need to do. Right? Use of collocations. ඔයා හරියට linking words or collocations. ඒ ඔය දෙකම ඔයා පුළුවන් තරම් නිවැරදිව භාවිතා කරලා තිබිය යුතුයි. මේ ideas හරියට එළියට දෙන්න ඕන. හරිද? Rare spelling mistake. You cannot make many spelling errors. ඔයාට බෑ spelling errors භාවිත කරන්න. ගොඩක් spelling errors පාවිච්චි කරන්න. ඔයාට බෑ. ඔයා ගොඩක් spelling errors පාවිච්චි කරනවා කියලා කියන්නේ you are done. ඔයා ඉවරයි. හරිද? ඔයා එතනින් එහාට කතා කරන්න ඕනේ නැහැ පුතේ. ඔයාගේ ගමන ඔයා නිමා කරන්න ලෑස්ති වෙන්න ඕනේ. ඒ නිසා ඒ දේ කරගන්න එපා. ඒ දේක අපරාධයන් ඒ දේ කරගන්නවා කියන එක ඔයා හරිද? ඔය band 7 lexical resources පිළිබඳව මම කතා කරේ. ඊට පස්සේ අපිට එනවා grammar range and accuracy. හරිද? grammar range එක. grammar range and accuracy. If you talk about grammar range, හරිද? අපි grammar range එක පිළිබඳව කතා කරනවා. පුතේ ඔයාලා grammar range එක හැමදාම බලන්න ඔයාලට දීලා තියෙන topic එකේ time frame එක දිහා හොඳට බලන්න. හරිද? time frame එක මොකක්ද කියන එක බලන්න. time frame එක දිහා බැලුවම ඔයාලට ටක් ගාලා අවබෝධ වෙයි ඔයාලා මොන tense එකද ලියන්න ඕන කියලා. මොකද time frame එකෙන් තමයි අපි ඒක කියන්නේ. graph වල නම් ඔය time frame එක graph වල pie charts වල ඕක තියෙනවා. හරිද? process වලට අපි time frame එකක් දෙන්නේ නැහැ. process වල time frame එකක් නැති නිසා we need to decide the proper tense. හරිද? අපි ඒක decide කළ යුතුයි. band 7 නම් unique sentence structures. ඔන්න පුතේ අපිට වදින අනිත් තැන. You need to have unique sentence structures. Your sentence structures should be unique from one to one. හරිද? එකින් එක sentences හැම එකම unique වෙන්න ඕන structures. මම ඔයාලට කියලා තියෙන structures ගාන කීයද? ඒ structures ටික එකින් එක වෙනස් කරගන්න. එකම structure එකක් ඔයාලට පාවිච්චි කරන්න බෑ. එකම structure එකක් if you use a one same structure in your sentence you will be done from this case. හරිද? මෙතනින් ඔයා ඉවර කරනවා ඒ වැඩේ. හරිද? few mistakes in the sentence used. හරිද? mistakes අඩු විය යුතුයි. sentence වල භාවිතා කරලා තියෙන mistakes සේරම අඩු විය යුතුයි. ඒකත් ඔළුවේ තියාගන්න. sentence වල භාවිතා කරලා තියෙන mistakes සේරම අඩු විය යුතුය. හරිද? sentence වල භාවිතා වෙලා තියෙන mistakes සේරම අඩු වෙන්න ඕන. ඒවත් එක්ක යන්න එපා. මොකද sentence එක mistake එක ඔයාලා ලියුවොත්. හරිද? if you write it in with mistakes, all right, ඔයාගේ mistakes එක්ක ලියුවොත් ඔයාට පුතේ ගමන යන්න ටිකක් අමාරු වෙනවා. ඒ ගමන නිවා කරගන්න සිද්ධ වෙනවා. ඒ නිසා ඒවා පිළිබඳ සැලකිල්ලෙන් මේ ගමන යන්න. හරිද? ඊට පස්සේ few errors in grammar and punctuations. ඔන්න පුතේ ඊළඟ කතාව punctuation marks. හරිද? punctuation marks. punctuation marks ටික හරියට කරන්න. punctuation marks වල notes ඕන ඉන්නවනම් please inform me. I'll send the notes for punctuation marks because if you are not using punctuation marks correctly, හරිද?
මෙයාලා punctuation marks බලනවා grammatical usage එක යටතේ ඔයාලට එතනින් එහා ඔයාලට කතා කරගන්න දෙයක් නැති වෙනවා. ඒ නිසා please ඒක කරන්න එපා. හරිද? ඒක කරගන්න එපා. ඒක කරනවා කියන්නේ ඔයාලා ලොකු අමාරුවක වැටෙනවා කියන එක පමණයි මම දන්නේ. හරිද? ඒක ඒ නිසා ඔළුවේ තියන් වැඩ කටයුතු කරන්න. right. අපි මොන දේ කරත් අපි දැනගන්න ඕන මේ ටාස්ක් එකේ අපි වචන 150යි ලියන්න. හරිද? අපි 150යි ලියන්නේ. task එක should be within the range. මේ දීලා තියෙන range එකේ task එක ලියවිය යුතුයි. හරිද? task එක මේ range එකේ තමයි ලියවෙන්න ඕන. ඒ ලියවෙන range එක හරිද? ලියවෙන range එක හරිද? 150 range එකේදී introduction එකක් දෙනවා. introduction එකේදී what we need to do is we need to paraphrase. හරිද? we need to paraphrase. අපි paraphrase කරන්න ඕන අපේ දීලා තියෙන උත්තර ටික අපි paraphrase කරන්න ඕන. paraphrase කරන්න නැති වුණොත් අපිට මේ ගමන යන්න බෑ. හරිද? උත්තරේ paraphrase විය යුතුයි. ඊට පස්සේ ඊළඟ වෙන්න ඕන overview එකක් ලියන්න. identify the main features and focus on them on those that stand out comparison to the others. ඔයා key features ටික identify කරගෙන ඔයා එතනින් ටක් ගාලා ඒ key features වලට target කරන්න ඕන. හරිද? key features වලට ඔයා target කරන්න. මොකද ඔයා key features වලට target කරන්නේ නැතුව යනවා කියන්නේ ඔයාට හම්බ වෙන්න තියෙන අවස්ථාවල් අඩු වෙනවා. මොකද comparison කරන්න you need to have details. හරිද? you need to have details to compare do comparisons. comparison කරන්න details නැතිනොත් අපි මොකද කරන්නේ? ඊළඟ එක තමයි body paragraph එක. හරිද? even in a letter එකක වුණත් අපි මේ දේ කරන්න ඕන. letter එකේදී වුණත් අපි අනිවාර්යයෙන්ම overview එකක් ලියන්න ඕන. overview එකේදී ඔයාලා ලියන්නේ ඔයාගේ ඒ දීලා තියෙන letter එක පිළිබඳ පොඩි summary එකක්. හරිද? ඔයාලා කියන්න යන දේ පිළිබඳ summary එකක් ඔයාලා ලියන්න. ඒ summary ඔයාලට උදව් කරાવી ඔයාලගේ ගමන. ඊට පස්සේ body paragraph එක the body paragraph has to provide information explaining the features that are identified. ඔයා කතා කරන features ටික ගැන ඔයා එතෙන්දී තනිකරම පිළිතුරු දෙන්න ඕන. හරිද? ඔන්න ඕක තමයි යන්න ඕන ක්‍රමය. හරි? මේ තියෙන්නේ ඒ concept ටික introduction එක එන්න ඕන. මොකද්ද? like an essay the description two needs an introduction points to remember when you are writing an introduction. This paragraph should focus on the components of the graph, bar chart, tablet, or table of process or map or etc. Even in your letter you need to give a basic idea, right? You need to give a basic idea. අපි basic idea එකක් ලබා දිය යුතුයි. letter එකේදී උනත් මොකක් ගැනද මේ introduction එක අපි ලියන්නේ කියන එක, letter එක මොකක් ගැනද ලියන්නේ කියන එක අපි පැහැදිලිව කතා කළ යුතුයි. හරිද? අපි පැහැදිලිව ඒ පිළිබඳ අවබෝධයක් අපි ලබා දිය යුතුයි. මොකද ඒ පිළිබඳ අවබෝධයක් අපි ලබා දුන්නේ නැත්නම් අපේ letter එක මොකක් සම්බන්ධයෙන්ද ධාවනය වෙන්නේ, මොකක් සම්බන්ධයෙන්ද කියවෙන්නේ කියලා අපි ඒක පිළිබඳ කිසිම දෙයක් කතා කරන්නේ නැත්නම් අපිට මේක ගොඩ ගන්න බෑ. හරිද? This paragraph should focus on the to write this paragraph you should read and understand the question given. මේක ලියන්න ඕන නම් read and understand the questions. ටක් ගාලා question එක read out කරලා ඒක තේරුම් ගන්න ඕන. මොකද ඒක තේරුනේ නැති වුණොත් අපිට මේ ගමන යන්න බෑ. හරිද? ඊළඟ එක do not use exact words in the given question. ඒ දීලා තියෙන හැම question එකකදීම දීලා තියෙන words a exact words you cannot use, right? You cannot use these exact words. a හැම word එකක්ම ඔයා paraphrasing කරලා තියෙන්න ඕන. හරිද? ඔයාගේ paraphrasing concept එකේ තියෙනවා. හරිද? ඔයා paraphrasing එකේ තියෙනකොට paraphrasing එකේ යනකොට ඔයා මතක තියාගන්න ඔයාගේ answer එක ඔයාට හම්බෙලා තියෙනවා. answer එක form කරලා තියෙනවා. ඒක තමයි කියන්නේ instead paraphrase the question. Using synonyms for the important words give the question where you can get extra points. ඔයා
synonyms පාවිච්චි කරන්න පුළුවන් තරම් synonyms පාවිච්චි කරලා පුතේ ගමන යන්න synonyms වලින් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන්. හරිද? If there is time frame mentioned, it is a must to mention the time frame. හරිද? ඔන්න අපි ලියන විදිය introduction එක. මම ඔය introduction එක ගැන කතා කරා. හරිද? ඊට පස්සේ overview එක. ලියවෙන්න ඕන දේවල් මේ කියන්නේ. Overview paragraph stands through its name. In the general terms, you must be able to identify the main features and need to focus more on them. That through that with that you can score more. හරිද? ඔයාට ඒක හරහා score කරගන්න පුළුවන් ගොඩක්. හරිද? You can score more from it. So what you need to do is you need to point out all the key factors. Point out points to remember when you are writing an overview. What you need to do is I understand is this is you need to identify this is the most important paragraph. මේක letter එකකටත් ඔන්න අපි ලියන්න පුළුවන්. හරිද? summary එකක් ලියන්න පුළුවන්. ඔයාලා ලියන්න යන දේවල් ගැන ඒක overview එකක් විතර ගන්න පුළුවන්. Identify the key features of the graph. හරිද? කලින්ම graph එකේ key features ටික ඔයා identify කරගන්න. General වෙන විදිහකින් කියනවා නම් general up and downs. Right? You need to identify all the general up and downs. ඒක ඔයා identify කරගන්න ඕන. මොකද එතනින් තමයි you can identify what to write in your sentence. ඔයාගේ sentence එකේ ඔයාට ලියන්න පුළුවන් මොකක්ද කියන එක ඔයාට tag ගාලා identify කරගන්න පුළුවන් හිතේ. හරිද? Focus on the features and that stand alone. හරිද? Features. හරිද? A features ටික you need to identify. ඔයා ඒ features ටික අනිවාර්යෙන් ඔයා identify කරගත යුතුයි. හරිද? Which will help you to go do a great job in your case. All right? A overview එක how we are writing overview. ඒක. හරිද? ඊට පස්සේ එන්නේ අපි මේ එක එක process වල අපි ලියන්න ඕන විදිය තමයි අපි මේ එකින් එකේ දීලා තියෙන්නේ. අපි මේක එකින් එක බලමු. Right. මේ හැබැයි මේ හැම එකෙදිම what we need to do is we need to identify and write this, right? ඔයාලගේ answer factors වලට උත්තර බෙදෙන හැටි vocabulary 25 minutes 25% of marks, coherence and cohesion 25 marks. හරිද? 25 coherence and cohesion, task achievement 25%, grammar and accuracy 25%. ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ සම්පූර්ණ උත්තර. හරිද? ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ සම්පූර්ණ උත්තර focus වෙන්න ඕන. හරිද? ඔන්න ඔය ටික ඔළුවේ තියාගන්න. ඔය තියෙන්නේ type 1 ඒවා ලියන විදිහ. මම මේ හරි අපි මෙන්න මේ ෆෝමැට් එක මතක තියාගන්න. මෙන්න ෆෝමැට් එක මම ෆෝමැට් එක මෙතන ටයිප් කරන්නම්. ඒ ෆෝමැට් එක ඔළුවේ තියාගෙන මේක ලියන්න. මොකද මේක තමයි most important case in case මේක තමයි ගොඩක් important system එක වෙන්නේ. මොකද මෙයා හරියට identify නොකරගත්තොත් මේ format එකටත් ඔයාලට ලකුණු හම්බ වෙනවා. If you are not going through this format, given format, මේ format එක හරියට අනුගමනය කරේ නැති වුණොත් මෙතනින් ඔයාලට මෙතනිනුත් ඔයාලා යනගන්න. හරිද? ඒ නිසා format එක through දුවන්න. format එක through. හරිද? මෙන්න ලියවෙන format එක මේක ඕනනම් ලියා ගන්න. task 1 එක පිළිබඳව මම මේ කතා කරන්නේ academic එකේ පළවෙනි එක තමයි introduction. හරිද? introduction introduction. ඊට පස්සේ අපි යනවා body. ඊට පස්සේ අපි යනවා comparison if necessary. හරිද? comparison if necessary. Then
conclusion හරිද සයි ඔය conclusion අපි introduction එක බෙදනවා කොටස් කරනාවකට මේක මේ වෙනම මේ පාටි ලියන්නම් මේවා ලියා ගන්න hold on සේරම යන්න එකට හරි කවන්නේ පළවෙනි point එක introduction එකේ paraphrase the question හරිද question එක paraphrase කරන්න ඊළඟ point එක general overview හරිද general overview එක ලිව්වා ඊට පස්සේ body paragraph එකට එනවා හරිද body paragraph එකේදී හැබැයි මේක මතක තියාගන්න මේකේ bar chart එකක් නම් හරිද bar chart එකක් නම් axis ටික කියන්න ඕන with time frame body paragraph එකේදී අපි කතා කරන්න ඕන හොඳට ඔළුවේ තියාගන්න trends හරිද trends ටික අපි කතා කරන්න ඕන trends ටික අතරේ යන ගමන් අපි බලන්න ඕන comparison කරන්න දේවල් තියෙනවද කියලා හරිද points to compare හරිද අන්තිමට අපි by looking at the data what can you understand sorry ඔන්න ඔය විදිහට තමයි task 1 එකක් අපි ලියවෙන්න ඕන හැම මෙන්න මේක පුළුවන් නම් ටග් ගාලා ගහගන්න screenshot එක මොකද this is pretty much necessary screenshot එක ගහගන්න වෙලා තියලා තියෙන්නේ ඕක හරිද sorry yaar screenshot එක ගහගන්න okay sorry හරි මම හිතන්නේ ස්ක්‍රීන්ෂොට් එක ගහගන්න නැති ඔන්න task 1 එක ලියන විදිය පිළිබඳව මම අවබෝධයක් දුන්නා හරිද ඔය task 1 එක ලියන විදිය ඔක හරි මම හිතන්නේ ලියන්න ඇති කියලා task 1 එකේ ඔන්න ඔය සිස්ටම් එකට මේ තියෙන graph එකක් ලියන්න process එක map එක හරිද process එක map එක න හරිද process එකක් map එකක් නම් අන්න පුතේ process එකක් map එකක් නම් general up and overview එක ලියනකොට general up and lows ලියනවට වඩා ඔයාලා මොකක්ද දන්නවද ලියන්න ඕන general key points key factors ටික ලියන්න key points or key factors ටික ලියන්න ඒක තමයි ඊළඟ කතාව හරිද you cannot write everything you need to write general key factors හරිද key factors වලින් විතරක් යන්න ඒකෙන් ඔයාලට ලොකු ගමනක් යාගන්න පුළුවන් හරිද ඔන්න මම task 1 එකත් දුන්නා මම task 1 එකේ notes ඒවලා තියන්නම් ඔයාලා හැමෝටම ඒ notes ටික චුට්ටක් බලන්න මොකද ඒ notes වලින් ඔයාලට ලොකු දෙයක් කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා ඊළඟට හරිද මම ඊළඟට එන්නේ task 2 එකට හරිද මම එන්නේ task 2 එකට task 2 එක එන්නේ රචනය හරිද task 2 එකේ එන්නේ රචනය task 2 එකේ රචනයක් ගැන කතා කරනකොට අපි මතක තියාගන්න ඕන රචනයක් ලියවෙන්න ඕන concept ටික මොකක්ද කියන්නේ හරිද රචනයක් ලියවෙන්න ඕන concept ටික මොකක්ද කියන එක අපේ ඔළුවේ තියෙනවා රචනයක් ලියද්දි කොහොමද ලියන්නේ
මොකද මේ ලියන විදිය තමයි අපිව ගොඩක් දුරට අපේ තත්ත්වය තීරණය කරන්නේ. හරිද? ටාස්ක් මේක ගැන කතා කරනකොට මතක තියාගන්න මේ ටාස්ක් 2 එකත් හොඳට ඔළුවේ තියාගන්න. ඒකත් මාක් වෙන්නේ අර ඉස්සෙල්ලා දීපු රෙස්පොන්ස් මාකින් ක්‍රයිටීරියා එක යටතේමයි. වෙන මාකින් ක්‍රයිටීරියාස් නැහැ. ඒක මාක් වෙන්න task response, lexical resources, coherence and cohesion and grammatical range and accuracy. ඔය concept එක ටික යටතේ තමයි අපි ඒකත් මාක් කරගෙන යන්නේ. මේක මාක් කරනකොටත් ඔයාලට සිද්ධ වෙනවා ෆෝමැට් එක අනිවාර්යෙන් ලියන්න. ෆෝමැට් එකට අනිවාර්යෙන් ලියන්න. හරිද? ඔයාලට ෆෝමැට් එකෙන් පිට ඔයාලට ලියන්න. ඔයාලා ෆෝමැට් එකෙන් පිට මේක ලියන්න ගියොත් ඔයාලා ලොකු අමාරුවක වැටෙනවා. හරිද? ඊළඟ කතාව තමයි ෆෝමැට් එක කතා කරන්න කලින් you need to identify the type of essays. හරිද? essay types ටික ගැන අපි දැනගන්න. අපිට හම්බ වෙනවා disadvantages and advantages essays, opinion essays, right? ඊට පස්සේ discuss both views. views දෙකම ගැන කතා කරන්න. හරිද? views දෙකම ගැන කතා කරන්න අපිට එනවා. එතනින් එහාට ගියාම discussion essays කියන්නේ views දෙකම ගැන කතා කරන එක. ඒ ටික හොඳට ඔළුවේ තියාගන්න. ඒ දේවල් අනිවාර්යෙන් මතක තියාගන්න. ඊට පස්සේ එනවා mixtures. හරිද? mixtures කියන concept එක. mixtures කියන concept එක එනවා. හරිද? mixtures කියන concept එකේදී මතක තියාගන්න mixtures කියන concept එකේදී අපිට mixtures කියද්දි ගොඩක් කොටස් ගොඩක් හරිද? කොටස් ගොඩක් එකට හම්බ වෙනවා. compare and contrast. හරිද? compare and contrast. compare කරන්න. හරිද? compare කරන්න ඕනේ. ඒ කියන්නේ කොටස් ගොඩක් එකින් එක ගිහිල්ලා. හරිද? කොටස් ගොඩක් එකින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ කියන්නේ cause and effect ඊට පස්සේ එතනින් එහාට ගියාම අපේ solution and problem and solution ඔන්න ඔය විදියට. හරිද? ඔය විදියට අපි එකින් එක අපි identify කරගන්න ඕනේ. හරිද? ඒවා එකින් එක identify කරගෙන තමයි අපි ගමන යන්න ඕනේ. අපිට essays ලියනකොට අපිට essays වල පැති ගොඩක් තීරණය කරන්න පුළුවන් විදි තියෙනවා. හරිද? ඒ essay එක අපි ලියන්න ඕන කොයි විදියටද කියනවා. Whether it's a balance essay or an imbalance essay. හරිද? balance essay එකක්ද imbalance essay එකක්ද? ඒක අපි ප්‍රධාන වශයෙන් මතක තියාගන්න. හරිද? balance එකක් නම් කොහොමද ලියන්නේ? imbalance එකක් නම් කොහොමද ලියන්නේ? ඒක මත් බලන්න ඕනේ. හරිද? ඒ දේවල් ටික identify කරගන්න. මම ඒකට වන්නම් ඔයාලට දැන් ටික මේක ඉවර කරලා different writing styles කියන concept එක different writing styles concept එකේදී ඔයාට ඒකත් identify කරගන්න පුළුවන්. අද යන්න කලින් හෙට exams යන අය පොඩ්ඩක් කලින් ඒ ටික බලන්න. මොකද ඒක ඔයාලට වැදගත් වෙයි කියලා මට හිතෙනවා. ඊට පස්සේ මේක ලියනකොට හැමතිස්සෙම අපි format එකක් තියෙනවා අපිට කියන්න. හරිද? මේ format එක තමයි what you need to do first is you need to write an introduction. අපි introduction එක ලියන්න ඕනේ. introduction එකේදී මතක තියාගන්න introduction එකක් ලියද්දී අපි ඉස්සෙල්ලාම අපි question එක paraphrase කරනවා. හරිද? ඊට පස්සේ introduction එක ඇතුලේ general statement එකක් ලියනවා. ඒ රචනය පිළිබඳව general statement එක. ඊට පස්සේ අපි ලියනවා thesis statement එක which is pretty much necessary. thesis statement මේක ගැන නොදන්න අය ඇති මෙතන. මම වීඩියෝ එක ආයි පෙන්නන්නම් thesis statement කියන වීඩියෝ එක. මේ වීඩියෝ එක විනාඩි 8යි සහ විනාඩි 13ක් අතර වීඩියෝ දෙකක් විනාඩි 8ක් සහ විනාඩි 13ක් අතර යන ඒවා මේ වීඩියෝස් දෙකේ තියෙනවා thesis statement එකකින් මොකද්ද කරන්න කියන එක. මොකද thesis statement එක තමයි which is known as the statement which shows the entire direction. හරිද? entire direction මුළු direction එක. හරිද? thesis එකෙන් තමයි මුළු direction එක කතා කරන්නේ. අපි කොහෙටද මේක අරගෙන යන්නේ කියන එක. ඒ thesis එකේ තමයි කියන්නේ අපි entire direction එක මුළු
මේකම entire direction එක. essay එකම entire direction එක. Whether it's going to be a balance essay or imbalance essay or එතනින් එහාට ගියාම whether it's going to be a positive or negative essay. ඔන්න ඔය සේරම කර්තව්‍ය තීරණය වෙන්නේ ඔන්න ඔය thesis statement එක ලියන විදියට. මතක තියාගන්න task 1 or 2 මේ කියන දෙකටම පාවිච්චි කරන්න ඕන reporting style එක විතරයි. You cannot use any other first person narrations in your writing cases. හරි. මෙන්න මේ වීඩියෝ එක බලන්න විනාඩි 8ක. Okay, now that we have talked about outlining, most of you probably would think that the next natural step would be to talk about introductions. But what I'm going to do is talk about thesis statements. Now, the thesis statement is a part of the introduction. It is the last sentence of the introduction. There's a specific reason why we're talking about the thesis statement first. Because the thesis statement is the most important sentence in the entire essay. The most important sentence in the entire essay. I did not stutter. I did not hesitate. If you cannot do a good thesis statement, then it's going to be a challenge for you to get a really high score. That's how important the thesis statement is. The thesis statement, it controls and directs the entire essay. The entire essay is based around the thesis statement. So it's vitally important that you write it correctly. I think a lot of students think about the thesis statement as a throwaway sentence. And a lot of people try to use a template to do a thesis statement, or they make some general thesis statement that can apply to any type of question. That is a horrible, horrible, horrible mistake. A horrible mistake. Because then your essay has no direction, no foundation to sit on. The thesis statement is like the foundation of a house. It's the foundation of a house. And if you know anything about house building, you can't have a strong house with a weak foundation. Okay? So here are the basics of a thesis statement. The thesis statement, it comes in the first paragraph. It comes in the introduction. It contains the main idea or your position that you're going to expand throughout the rest of the paper. So if you have just a generalized thesis statement that has no main idea position and no blueprint, then what are you expanding? Your essay is a mystery. And the worst kind of essay to write is an essay where it's a mystery, where later on the grader has to figure out what the heck you're talking about. A thesis statement is a specific claim that your essay supports, a specific position, right? It answers the question. And also it says how you're going to answer the question, the blueprint. Right? So that's why, again, I talked about this earlier. Why are we starting with the thesis statement? I told you this earlier. The entire essay is based around the thesis statement. It's the most important sentence. All right? It's the most important sentence. A lot of students don't realize that. They don't realize that. And they don't, when you read an essay, one of the first things, if I'm grading an essay, one of the first things that I'm looking at is the thesis statement. Because if this person can't write a thesis statement, I actually lose hope that they're going to actually write a really good essay. Because there's no foundation. So how do you know when you're writing a really good thesis? Right? When you write a thesis statement, this is what you have to assume. You have to assume that the reader can read only this one sentence
and know exactly what your paper will be about and the position that you have. That's how you know if you have a good thesis statement. I can look at just one sentence and know exactly what your paper is about, the position you have, and how you're going to explain that position. Do you see why that sentence is so important? Why it's so powerful, right? It's extremely, extremely powerful. It should be clear, it should make a choice, and it should have predictors. Predictors meaning, what are you going to talk about? You're controlling ideas. Here's how you write the thesis statement. There are 3 parts. You have the limited subject or the subject, the general idea. You have your precise opinion or position, and the blueprint of your reasons. Okay? Always those same 3 elements. And of course, if you want to read more and read more detail, just stop the video. Stop the video and you can read at your own pace. Okay? There are 2 ways of writing a thesis statement. There are other ways too, but these are the 2 main ways. My favorite way is to combine everything into one sentence. Right? So here we have the biography of Malcolm X challenges the stereotype of a civil rights activist with its attention to cultural detail, religion, and direct quotes from those who knew him best. The limited subject is the biography of Malcolm X. The position is that it challenges the stereotypes of a civil rights activist. The blueprint, or how I'm going to talk about how it challenges the stereotype, is in regards to cultural detail, religion, and direct quotes. That's a thesis statement in one sentence. Then we have the thesis statement where everything is combined, it's separated. We will examine 3 main points of this biography: cultural detail, religion, and direct quotes from those who knew him best. right. ඔගොල්ලන්ට මෙතන ඔයාලට තේරෙන්නේ නැති අපි thesis statement එකක් ලියන්න ඕන කොහොමද කියන්නේ. thesis statement එකක් ලියන main concept එක වෙන්නේ හොඳට ඔළුවේ තියාගන්න thesis statement එකක් ලියන main concept එක හරිද? thesis statement එක ලියන main concept එක වෙන්නේ හොඳට ඔළුවේ තියාගන්න thesis statement එකක් අපි ලියන්න ඕන ඉස්සෙල්ලාම limited subject හරිද? precise opinion එක limited subject එක precise opinion එක සහ අන්තිමට blueprint එක. හරිද? ඔන්න ඔය system එකේ ලියවෙන්න. සරල විදියටම කිව්වොත් හරිද? තවත් මම මේක සරල කරන්නම් මෙන්න මේ විදියට. මේ සරල කිරීම තමයි ඔයාලා මතක තියාගන්න ඕන. Something does something because of something. හරිද? Something does something because of something. ඔන්න ලියවෙන්න ඕන concept එක. Something does something because of something. ඒ කියන්නේ something කියන්නේ මොකක් හරි දෙයක්. හරිද? මොකක් හරි දෙයක්. right? මොකක් හරි දෙයක්. does something. ඒ කියන්නේ කරන දේ. හරිද? ඒ කියන්නේ what we do. හරිද? next one is අපි because of something. හරිද? ඒ කියන්නේ එතන සිද්ධ වෙන්නේ අපි කතා කරනවා මෙන්න මේ දේ වුණොත් මේ දේ වෙනවා මේ දේ වුණොත් මේ දේ වෙනවා baby සහ ඒක නිසා. හරිද? මම මෙහෙම කියන්නම් right? මම කෙලින්ම මේ විදියට කියන්නම් right? අපි ඒක මේ විදියට අපි ගමු. ඒක තමයි අපි කියන එක මෙන්න මෙහෙම. The court had to implement severe punishments. The court had to implement severe punishments because of uprising amount of
murder cases which are happening around the country which demolishes the peace and harmony. Right? ඔන්න ඔය විදිහට තමයි අපි ලියන්න ඕන ඔය concept එක. හරිද? thesis statement එකක් අපි ලියන්න ඕන concept එක තමයි මම කිව්වේ. හරිද? මේ thesis statement එක තමයි මුළු essay එකේම gist එක. එහෙම නැත්නම් essay එකේ තනි කරම essay එකේ ගලාගෙන යාම පවතින්නේ මෙන්න මෙයා උ. ඒක අමතක කරන්න එපා. ඒ දේ උපරිම දේවල් කරගන්න. හරිද? මොකද ඒක කරගත්තොත් ඔයාලට ගමනක් යන්න පුළුවන්. හරිද? ඒ දේ කරගන්න අනිවාර්යයෙන්. හරි. මේ thesis statement ගැන කතා කරනකොට අපි දැනගත යුතු තවත් දෙයක්. හරිද? අපි thesis එකක් ලියද්දී අපි thesis එක ලියන්න ඕන පිළිවෙලක් තියෙනවා. හරිද? අපිට හිතුමනාපේ thesis එකක් ලියලා දාන්න බෑ. හරිද? මම දැන් පෙන්නන්නම් thesis ලියනවට උදාහරණ ටිකක්. හරිද? උදාහරණ ඒ කියන්නේ ලියපු ඒවා වගේ තියෙන වීඩියෝ එකක් පෙන්නන්නම්. ඒකෙන් පස්සේ අපි බලමු thesis statement පිළිබඳව. ඒ thesis statement වලින් අපි ලියද්දි thesis එකක් ලියවෙන්න ඕන කොහොමද? ඒවා බැලන්ස් වෙලා යන්න ඕන කොහොමද? අන්න ඒ පිළිබඳව අපි මෙතනින් පටන් ගමු. Okay, now it's time to look at some thesis statement examples so you can see our method in action. As you know, the thesis statement is the last sentence of an introduction, is the final sentence of an introduction, and it is the most important sentence in the entire essay. The thesis statement is so important because it actually controls the entire essay. It gives you the organization and the restrictions of the entire essay. Now, when it comes to the thesis statement, there are a couple of things that you must have inside that thesis statement. We should see the limited subject of the question. We should see your position, and also we should be able to know your blueprint of how you're going to explain your position or support your position. So let's look at some examples so that you can have a really, really good understanding of how to write a thesis statement. When a grader is looking at your essay, the grader is going to specifically look and see if you know how to write a thesis statement. Because if you write a bad thesis statement, they already are going to have a bad outlook of what you're going to present in your entire essay. So writing a really good thesis statement is very, very impressive to the graders. So let's take a look at this first question with the agree or disagree question. Now, this is the question that is talking about whether you should spend most of your time studying or doing other activities. As you know, I disagree. And so here's my thesis statement right here. Remember, this is the last sentence. This is the last sentence of the introduction. This is not the introduction, everybody. This is not the full introduction. This is only the thesis statement. While there are many factors that we could explore to take a position on this question, the two most important are GPA and opportunities. Keeping in mind these two factors, the only focus for university students should be on studying, right? So when you look at this, you see my position, which is only study, and you see my blueprint, which is GPA and also the opportunities, right? Now, a couple of things. With this thesis statement, what I'm doing is I'm showing you an example. I'm showing you an example of a two-sentence thesis statement. It is possible to have a two-sentence thesis statement. My preference is only to do it with one sentence, but it is possible to have a two-sentence thesis statement, and that's what I'm showing you here. Now also, I know that this word explore has an S on it. It should be explore, not explore. හරි. මේ thesis statement ගැන කතා කරනකොට මෙන්න මේ thesis statement ලියවෙන්න ඕන විදිය තමයි මේ දීලා තියෙන්නේ මේගොල්ලෝ. එතකොට
මේ තීසිස් එක ක්ලියර් වෙද්දී ඔයාලා මතක තියාගන්න ඕන කරුණු කීපයක් තියෙනවා. හරිද? ඒ කරුණු කීපය තමයි මෙන්න මෙතන මේ පෙන්නන්නේ. හරිද? Find five kind of weak thesis statement. ඔයාලා thesis එක ලියනකොට 5 kinds. හරිද? දේවල් පහක් තියෙනවා. ඔයාලා අනගන්න තැන් පහක් අපිට හම්බ වෙනවා. ඒ අනගන්න තැන් පහ පිළිබඳව තමයි දැන් මේ දැනුවත් කිරීම කරන්නේ. හරිද? ඒ අනගන්න තැන් පහ. ඒ තැන් පහ තමයි ලොකුම ප්‍රශ්නයක් විදිහට එන්නේ. හරිද? එතකොට අපිට හම්බ වෙන පළවෙනි එක තමයි make no claim. හරිද? claim එකක් නැහැ. there is no claim in your what you are saying. හරිද? claim එකක් කියන්නේ මොකක්ද කියන එක අපි දැන් බලමු. මේකෙන් පස්සේ. Next one is there are obviously true or statement of facts. ඔයා පාවිච්චි කරන දේ කෙලින්ම true and කෙලින්ම general truth එක. ඒක කරන්න ඕනේ නැහැ. ඒක එහෙම දෙන්න එපා. හරිද? Restate conventional wisdom. Conventional ideas, right? Conventional ideas. සේරම conventional cases ටික අය කියන්නේ සරල විදිහටම තියෙන conventional cases ටික විතරක් ඔයා ලියලා දාන්න. එතනින් ඔයා ඉවරයි. හරිද? Don't do that. Because if you do it, you will be over. Right? ඔයා එතනම ඉවරයි. ඒක අමතක කරන්න එපා. ඊළඟ එක තමයි offer personal conviction. Right? You cannot offer personal ideas. හරිද? You cannot afford to tell personal ideas. You cannot ask your audience or the reader to believe you. හරිද? ඔයාව believe කරන්න කියලා එයාලට කියන්න බෑ. Right? They have the right whether to believe them or not. හරිද? එයාලට තියෙනවා අයිතිය එයාලා කියන දේ believe කරන එයාලට personal idea එකක් එක්ක ඉස්සරහට යන්න එයාලට අයිතියක් තියෙනවා. හරිද? ඒ නිසා ඒක අමතක කරන්න එපා. ඊට පස්සේ make an obvious bold claim. ඕනවට වැඩිය bold claim එකක්. හරිද? claim එක ඕනවට වැඩි bold claim එකක් දීලා ඔයා target එක thesis එකක් ලියනවා which is not going to work for you. Right? ඒක මතක තියාගන්න. which is not going to work for you at all. හරිද? ඔයාට ඒක වැඩ කරන්න එකක් නැහැ. weak type of thesis 1. අපි පළවෙනි weak thesis type එක තමයි අපිට හම්බ වෙන්නේ no claim. claim එකක් නැහැ. there's nothing to talk. හරිද? claim එකක් නැතුව අපිට target එකක් අපි thesis statement එකක් ලියනවා. මේ claim එක කියන එකෙන් අපි අදහස් කරන්නේ හොඳට ඔළුවේ තියාගන්න. claim කියන එකෙන් අපි අදහස් කරන්නේ වෙන මොකක්වත් නෙමෙයි. මෙතන අපි කතා කරන්න ප්‍රශ්නයක් අපිට තිබිය යුතුයි. අපි කියන question එක ඇතුලේ අපිට කතා කරන්න ප්‍රශ්නයක් තිබිය යුතුයි. we cannot write everything. හරිද? අපිට හැම දෙයක්ම ලියන්න බෑ. අපි ප්‍රශ්නයක් එක්ක තමයි මේ දේ ලියන්න ඕනේ. අපි ප්‍රශ්නයක් නැතුව ලියන්න ගියොත් මේක අපිට උත්තරයක් ගන්න බෑ. හරිද? බලන්නකෝ මේ පළවෙනි එක මම මෙන්න මෙතන මේ highlight කරනවා. හරිද? මෙන්න මේක. I'm going to write about Darwin's concern with evolution of origin of species. හරිද? ඩාවින්චිගේ සම්පූර්ණ තියරිය පිළිබඳව කතා කරනවා. evolution theory එක පිළිබඳව කතා කරනවා. ඉතින් ඒ තියරි එක ඔයා එහෙම කතා කරද්දී ඒක general statement එකක්. No questions to raise. හරිද? අපි essay එකක් ලියන එකේ ප්‍රධාන අරමුණ වෙන්න ඕන question එකක් අපි එලියට දෙන්න ඕනේ. ඉතින් question එකක් මෙතන කතා කරන්න නැත්නම් අපිට if you don't have a question to talk හරිද? අපිට question එකක් නැත්නම් කතා කරන්න අපි මොකක් ගැනද ලියන්න යන්නේ? හරිද? අපි ඇත්තටම මොකක් ගැනද කතා කරන්න යුත්තේ? හරිද? බලන්න මම ඒක මෙතන හදලා තියෙන හැටි. Darwin's concern with survival of fittest. මෙන්න තියෙනවා. Darwin's concern with survival of the fittest in the origin of species leads him to neglect potential conflicting aspects of his theory of evolution, survival as a matter of independence. Survival as a matter of independence. Independence කියන්නේ මේකේ ඇත්තම ඩා වින්චිගේ තියරියේ තියෙනවා ප්‍රශ්න.
හරිද? ඒ ප්‍රශ්නේ තමයි survival as a matter of interdependence. Interdependence කියන concept එක. ඒ concept එක යටතේ කොහොමද survive වෙන්නේ? හරිද? ඒ concept එක යටතේ කොහොමද survive වෙන්නේ ඔයා? අන්න ඒක. So how are you going to write it? බලන්න පළවෙනි එකේ තියෙන්නේ කෙලින්ම ඩාවින්චිගේ තියරි එකක් ගැන විතරක් කතා කරලා තියෙනවා. ඩාවින්චිගේ තියරිය is a general fact. Right? It's a general fact. That's a general fact. All right? Yes, that's a general fact. But you cannot write a general fact in your essay. You need to have a question. You need to raise up a question, a specific question. Well, specific question එක raise up කරන්න ඕන. මතක තියාගන්නේදී. හරිද? You need to raise up a specific question. Well, specifically a question එක raise up කරන්න ඕන. Right? The second one is the thesis obviously true. හරිද? ඇත්තම කිව්වොත් true එකක්. True statement එකක්. You are talking about a true statement. ඔයාගේ statement එක true. හරිද? කොහෙන්වත් ඔයාට statement එක වැරදි කියලා කියන්න බෑ. හරි? අන්න ඒක. අන්න ඒ වගේ ඒවා. අපි අන්න ඒ වගේ ඒවට අපි කියනවා මෙන්න දැන් බලන්න මේක පළවෙනි. The jeans industry targets its advertisement to appeal to young adults. තරුණ වයසේ අයට විතරද? jeans target කරලා තියෙන තරුණ වයසේ අයට විතරද? ඔන්න ප්‍රශ්නේ. jeans target වේ ඇත්තේ තරුණ වයසේ අයට පමණයි. ඔන්න ප්‍රශ්නේ. මෙතන මෙයාලා කියන general statement එකක් තියලා තියෙනවා. Don't write a general statement. හරිද? general statement එකක් කවදාවත් ලියන්න එපා when you are writing an essay. All right? ලියන්න එපා. ඒක වැඩක් වෙන්නේ නැහැ. ඔයාලා ඒක ලියන්න. ඒ බලන්න එක හදලා තියෙන විදිහ. ඒක හදලා තියෙනවා. If few people would ඒක හදලා තියෙනවා. අපිට මේක ඕනම් මෙහෙම හදන්න පුළුවන්. The jean industry target its advertisement to appeal to young people as well as the elder people who are living in the society in many ways because elder people do love to do fashions. අන්න ඒ වගේ එකක්. ඇත්තනම මේ මිනිස්සු වයසක මිනිස්සු right වයසක මිනිස්සු කැමතිද ෆැෂන් කරන්න. හරිද? වයසක මිනිස්සු ඇත්තටම කැමැත්තක් තියනවාද ෆැෂන් එකක් කරන්න. හරිද? ඒක ඇත්ත. ඒක ඇත්ත. අන්න ටාගට් එක. අන්න ඔය විදිහට හදන්න. ඔයාගේ තීසිස් එක ඔය විදිහට හදන්න. හරිද? ඊළඟ එක තමයි the thesis restate conventional wisdom. Conventional wisdom. සරල ඇත්ත කතාවක් අපි මේවා කරනවා. හරිද? සරලම කතාවක්. ඒ කියන්නේ අපිට ඇහැට පේන දෙයක්. හරිද? අපි ඇහැට පේන දෙයක් පිළිබඳව කතා කරනවා. හරිද? ඒ ඇහැට පේන දෙයක් ගැන විතරක් අපි මේක කතා කරන්න අවශ්‍ය නැහැ. හරිද? අපිට දෙන්න ඕන ප්‍රශ්නයක් දෙන්න ඕන. sentence එක ඇතුලේ ප්‍රශ්නයක් තියෙනවා. අපි කතා කරන sentence එක මොකක්ද? ඒ කියන්නේ ඒ තියෙන මේක ඇතුලේ අපි කතා කරන්න ඕන ප්‍රශ්නයක්. මෙන්න මෙහෙම ප්‍රශ්නයක් මට තියෙනවා. හරිද? මෙන්න මේ sentence එකෙන් target කරන්නේ මෙන්න මේ ප්‍රශ්නේ කියන එක අපි කියන්නේ. මේකට අපිට කියන්න බෑ normal sentences අපිට කතා කරන්න බෑ. හරිද? normal sentences අපිට කතා කරන්න බෑ. අපි ඒක කොටස් තුනක් යටතේ අර කියන විදිහට කොටස් තුනක් යටතේ තමයි අපි go through කරන්න ඕන. හරිද? The next one is big thesis statement type. 4. Our thesis offers personal conviction. හරිද? personal conviction. ඒ කියන්නේ ඔයා personally ඔයා target කරන දේ. හරිද? ඔයා personally target කරන දේ. ඔයා personally target කරන දේ එතන ලියන්න. හරිද? what you think, right? ඔයා personally කියන දේ. හරිද? ඔයා ඔයාගේ personal options. ඔයාගේ personal options ඔයා කියන. personal ideas ඔයා කියන. එහෙම personal ideas, personal bias ideas දෙන්න එපා. ඒකෙන් ඔයාට damage එකක් වෙනවා. මතක තියාගන්න. හරිද? ඒක ඔළුවේ තියාගන්න. ඊළඟ එක weak thesis type 5. overly broad claim. overly broad claim. ඒ කියන්නේ general fact එක. overly broad. හරිද? Othello is a play about
love and jealousy. Othello is a play about love and jealousy. හරිද? අපි Othello කියන එක love and jealousy පිළිබඳව කියලා එකක් කියනවා. හරිද? love and jealousy. ඇත්ත කතාව love and jealousy නේ. ඒක අපි පිළිගන්නවා. ලිටරචර් කරන එක්කෙනෙක් දන්නවා love and jealousy කියලා ඒ concept එකේ තමයි මේක තියෙන්නේ කියලා. එතකොට මෙතනින් එහාට කතා කරන්න බෑ අපිට. හරිද? මෙතනින් එහා අපි කතා කරන්නේ නෑ මේක. මෙතනින් එහා කතා කරන්න බැරි. මෙතනින් එහා අපි මේක කියන්න ගියොත් මේක ඇත්තටම අපිට කියන්න දෙයක් නෑ. හරිද? ඒ නිසා මතක තියාගන්න මේ තියෙන thesis type 5 ඔයාලා කරන්න එපා. මේ thesis type 5 මම මේ notes ටික වල තියන්නම්. මේ thesis type 5 කරන්න එපා. මේ thesis type 5 ඔයාලා කරනවා කියන්නේ ඔයාලගෙන් එහාට එතනින් එහාට කතා කරන්න කිසිම අවස්ථාවක් ඔයාලට නැහැ. මතක තියාගන්න. writing task 2 එකේ ඊට පස්සේ මම යන්නේ body paragraph ලියන එක. හරිද? body paragraph එක ලියවෙද්දි මම ඔයාලට කියලා ඉතින් ඊට කලින් deductive approach එක ලියන්න. deductive approach එකේදී අපි කරන්න ඕන හොඳට ඔළුවේ තියාගන්න deductive approach එක කියලා කියන්නේ අපි you need to find first write the topic sentence, then you need to write an example. You need to take examples to prove your topic sentence. After that, what you need to do is you need to provide explanation for your topics and your examples, and then you need to go through the what we called as ending sentence or concluding sentence. ඔන්න ඔය විදිහට තමයි අපි අපේ ගමන යා යුත්තේ. ඔන්න ඒකත් මම ඔයාලට දුන්නා. හරිද? thesis අපි ඊළඟට එන්නේ conclusion එක. When we are writing a conclusion, what you need to remember is you need to write the summary of all the points which you have written. හරිද? ඔයා ලියපු හැම summary එකක්. හරිද? ඔයා ලියපු හැම point එකක හැම summary එකක්. You need to use point එකකම summary එකක් you need to give. හරිද? හැම point එකේම summary එකක් ඔයා දෙන්න ඕන. ඔයා summary එකක් දීලා ඉවර කළා. එතනින් ඔයා කරන්න ඕන මතක තියාගන්න ඔයාගේ summary එක ඊට පස්සේ ඔයා දෙන්න ඕන ඔයාගේ thesis statement එක ආයි paraphrase කරන්න. ඔයා ලියලා තියෙන thesis statement එක ඔයා නැවත paraphrase කරන්න. ඔයා නැවත ඒ thesis එක ආයි නැවත paraphrase කරාට පස්සේ ඔයාට හම්බ වෙනවා ඔයාට කරන්න වෙනවා you need to write about your suggestions and recommendations. හරිද? ඔන්න යන්න තියෙන පිළිවෙල. ඔන්න reading writing කරා අන්තිම එක විදියට මම එනවා listening වලට. ඔයාලට listening වලදී අපි කරන්න ඕන දේවල් ටික තමයි අන්තිමට කතා කරන්නේ. මෙතනින් මේක ඉවර කරනවා. listening වල කතා කරන්න ඕන ටික කතා කරලා ඉවර කළා. මොකද listening කියන දේ මම දන්නවා ගොඩක් අයට ටිකක් අපි අමාරුවේ දාග වැටිච්ච තැන තමයි listening කියලා කියන්නේ. මොකද listening කියන concept එක අපි දැනගන්න ඕන මොනවද listening කියන concept එකේ දුවන්නේ කියන එක අපි දැනගන්න ඕන. මේ concept එක දී අපි reading කියන concept එකේ තිබුණු මේවා ටිකම තමයි මෙතනත් run වෙන්නේ. අන්න ඒ run වෙන ඒ ප්‍රශ්න ටික අපි දැනගන්න ඕන. ඒක ඇතුලේ අපිව නොමග යවන්න පාවිච්චි කරන points ටික. මතක තියාගන්න reading ගැන කතා කරනකොට 1.25 වලට මේක practice කරන්න. එතනින් එහා practice කරන්න අඩු ඒවට speeds වලට යන්න එපා. වැඩක් වෙන්නේ නැහැ අඩු speeds වල අපි මේක practice කරාට. මොකද අඩු speed වල practice කිරීම ඔයාට ලොකු හානියක් කරන දෙයක්. හරිද? ඔයාට ලොකු හානියක් කරන දෙයක්. හරිද? ඒ නිසා ඔළුවේ තියාගෙන වැඩ කරන්න මේ දේවල්. හරිද? අපි thesis අපි listening එකට දැම්මු. listening එක ගැන කතා කරද්දී ඔයාලා දන්නවා ඔයාලට ප්‍රශ්න 40ක් හම්බ වෙනවා total. මේ ප්‍රශ්න 40. හරිද? මේ ප්‍රශ්න 40 අපි භාවිතා කරන්න ඕන අපිට හම්බ වෙන ඔඩියෝ එක දිහා අහන් ඉඳලා අපි මේ ප්‍රශ්න 40 පිළිබඳව අපි කතා කළ යුතුයි. ප්‍රශ්න 40ට අපි උත්තර හෙවිය යුතුයි. හරිද? මේ ඔඩියෝ එක අපි කතා කරනවා නම් listening ගැන කතා කරද්දී
ඔළුවේ තියාගන්න ඕන පළවෙනි concept එක තමයි අපිට listening වල හම්බ වෙන question types මොනවද කියන එක. හරිද? අපිට listening වල හම්බ වෙන question types ගැන අපි කතා කරොත් අපිට listening වල හම්බ වෙන question types තියෙනවා. මෙන්න මේ දීලා තියෙන table එක මේ දීලා තියෙන question types ටික මේ තියෙන question types ටික ගැන කතා කරොත් අපිට හම්බ වෙනවා multiple choices standard question. ඒ කියන්නේ අපි අර කතා කරපු විදියට උත්තර හතරක් දීලා තියෙන උත්තර හතරක් හෝ පහක් එක්ක යන ඒවා ටික ඒක එකක් මතක තියාගන්න. ඊළඟට එනවා map diagram blank filling questions map diagram blank filling questions ඊට පස්සේ matching question ඒ කියන්නේ matching multiple choices or fill in the blanks ඊට පස්සේ table flowchart blank ඔන්න questions වර්ග පහ ගැන තමයි අපි ප්‍රධාන වශයෙන් අපිට හම්බ වෙන්නේ. ඊට පස්සේ අපි දැනගන්න ඕන මෙතෙන්දී අපි ඊළඟට කරන්න ඕන දේවල් ටික. හරිද? ඊළඟට කරන්න ඕන දේවල් ටික පිළිබඳ අපි අවබෝධයක් ඇතුව කටයුතු කරන්න. Before your audio. හරිද? Before audio. හරිද? Before audio කියන එකේදී ඔයාලා මතක තියාගන්න මෙන්න මේ වැඩ ටික කරන්න. Read the instructions first. හරිද? instructions ටික පුළුවන් තරම් instructions ටික ඉස්සෙල්ලා කියවන්න. හරිද? ඊට පස්සේ not the subject matter. ප්‍රශ්නවල තියෙන subject matters identify කරගන්න. හරිද? හැම එකෙම subject matters තියෙනවා. ඒ subject matters ටික identify කරගන්න. subject matters ටික identify කරගෙන ඉවර වෙලා ඊට පස්සේ read for the keywords. හරිද? keywords ටික identify කරගන්න. හරිද? ඊට පස්සේ කරන්න ඕන think about synonyms. හරිද? think about synonyms. අපි synonyms ටික ගැන පොඩ්ඩක් බලන්න ඕන. හරිද? synonyms ගැන බලද්දී අපි ඒක මතක තියාගන්න synonyms කියන concept එකේ වැඩිපුරම මේක එන්න පුළුවන් fill in the blank questions වලට තමයි ගොඩක් වෙලාවට එන්න පුළුවන්. ඊට පස්සේ අපි තියන්න ඕන know the answer for. answer එක adjective එකක්ද adverb එකක්ද මොකක්ද කියන එක අපි identify කරගන්න. හරිද? ඊට පස්සේ තමයි get through the question. හරිද? ඊට පස්සේ අපි මේ answer එක ලියන්න ඕන. හරිද? ඊට පස්සේ මතක තියාගන්න ඕන එක තමයි listening අපි during the audio. හරිද? during the audio. audio එක අතරතුරදී sign posting language කියන concept එක පිළිබඳ අවබෝධයෙන් ඉන්න. මොකද sign posting language කියන එක තමයි අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍යතාවයකට එන්නේ. හරිද? sign posting language එකේ කරන්නේ අපි බලනවා ටග් ගාලා උත්තරේ වෙනස් වෙනකොට. හරිද? උත්තරේ වෙනස් වෙන තැන් ටික අපි ටක් ටක් ගාලා identify කරගන්න ඕන passage එක run වෙනකොටම. හරිද? ඒ උත්තරේ හම්බ වෙන තැන් ටික අපි බලන්න ඕන. ඒ sign posting language එකෙන් කරන්නේ අදාළ ප්‍රශ්නට අදාළ passage එක audio එක වෙනස් වුණාද නැද්ද කියන එක ඔයාට ඉඟියක් දෙන එක. හරිද? ඊට පස්සේ එන්නේ paraphrasing. හරිද? paraphrase කරන්න ඕන උත්තරේ. හරිද? අපි ටක් ගාලා උත්තර ටික paraphrase කරනවා. ඊට පස්සේ කරන් තියෙන්නේ continuous listening. අපි හැමතිස්සෙම continuous listening එකක් ඔළුවේ තියාගෙන දුවන්න ඕන. stuck වුණොත් අපි stuck වීම එතනින් පැන ගන්න ඕන ටක් ගාලා understanding. ඊට පස්සේ අපි question එක තේරුම් අරගෙන අපි උත්තරේ ලියන්න ඕන. ඔන්න කරන්න ඕන දේවල් ටික. ඊට එතනින් එහාට listening after the audio what you need to do is you need to answer to your answer sheet. Please be aware of spellings and guess the answer. ඔය ටික මතක තියාගන්න. අපිව අමාරුවේ දාන ප්‍රශ්න ටික තමයි මෙන්න මේ. හරිද? standard traps. හරිද? අපිව අමාරුවේ දාන්න පාවිච්චි කරන trap set එක. මේ අමාරුවේ දාන්න පාවිච්චි කරන trap set එක
හරිද? පළවෙනි එක තමයි sentence reordering. sentence reordering. sentence එක reorder කරලා තියෙනවා. දෙපැත්ත මාරු කරලා. හරිද? ඒ දෙපැත්ත මාරු කිරීමක් කරා ගමන් අපි අමාරුවේ වැටෙනවා. මොකද අපිට බැරි වෙනවා හරියට identify කරගන්න. මොකද distractors ගොඩක් මේක ඇතුලේ දාලා තියෙනවා. මේ distractors වලින් අපිව නොමග යවනවා. හරිද? ඊළඟ එක තමයි synonym language. synonym language එකේදී සිද්ධ වෙන්නේ ඔයාලට සමාන වචන දීලා පුළුවන් තරම් ඔයාව හිර කරනවා. හරිද? ඊට පස්සේ යනවා exact language. exact language. ප්‍රශ්න තියෙන language එක ඒ විදියටම තියෙනවා question එකේ, but what you need to understand is in the place where you find the same language is connected with the wrong answer. හරිද? wrong answer එකක් එක්ක තමයි connect කරලා තියෙන්නේ. ඔයා ඒක අල්ලගන්නවා. එතනින් අල්ලගෙන ඔයා wrong answer එක ලියනවා. පොඩ්ඩක් බලාගෙන යන පල්ලෙහාට එහෙම බලාගෙන යනකොට sentence දෙකක් හෝ තුනක් පහු වෙනකොට ඔයාට හම්බ වෙනවා හරි උත්තරේ. හරිද? ඊට පස්සේ එන්නේ delayed responses. delay වෙච්ච responses. හරිද? ඒ කියන්නේ ඔයා ප්‍රශ්නෙට උත්තරේ අල්ලගත්ත ගමන් ඒ කියන්නේ කීවර්ඩ් එක අල්ලගත්තාම පැසේජ් එක ඇතුලේ ඒ පැසේජ් එකේ පුළුවන් තරම් distractors ඔයාගේ අවධානය වෙන පැතිවලට යොමු කරවන්න පුළුවන්. වෙන පැතිවලට යොමු කරවන්න පුළුවන් අමතර තොරතුරු. හරිද? අමතර තොරතුරු පුළුවන් තරම් ඇතුළට එවන. හරිද? ඒ අමතර තොරතුරු පුළුවන් තරම් ඇතුළට දැමීමේදී ඔයාට සිද්ධ වෙන්නේ ඔයා නොමග යෑම. හරිද? ඔයා නොමග යනවා. ඇයි ඔයා ටාගට් වෙන්නේ වැරදි පැත්තකට. ඔයා distractors වලට ඔයා ටාගට් කරන්නේ. ඔයා distractors වලට ටාගට් කළා ඔයාගේ වැඩේ කරනකොට ඔයා අමාරුවේ වැටෙනවා. හරිද? ඊළඟ කතාව තමයි self correction. හරිද? self correction. self correction means audio එකේ එකක් play වෙද්දී හරිද? audio එකේ answer එකක් play වෙනවා. ඒ answer play වෙන answer එක immediately ටක් ගාලා වෙනස් වෙනවා. ඔන්න ඔකට තමයි අපි self corrections කියලා කියන්නේ. හරිද? ඔන්න ඔය concepts ටික පිළිබඳව අවධානයෙන් ඉන්න. ඔය concept ටික පිළිබඳව අවධානයෙන් හිටියොත් ඔයාලට මේක ගොඩ දාගන්න එක ලොකු කාර්යයක් නෙවෙයි. ඒ නිසා මම ඔයාලගෙන් ඉල්ලන්නේ 1.25 වලට ප්‍රැක්ටිස් කරන්න. හැමතිස්සෙම 1.25 වලට ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේම ඔන්න ඔය දීලා තියෙන ස්ටෑන්ඩඩ් ට්‍රැප්ස් 6 පිළිබඳව අවධානයෙන් කටයුතු කරන්න. ඒක අවධානයෙන් කටයුතු කරොත් ඔයාලට මේක ගොඩ දාගන්න පුළුවන්. හරිද? right. මේක ඔයාලට මම හිතන්නේ මම අද try කරේ exam එකට යන අයට අවබෝධයක් ලබා දෙන්න. මේක විස්තර වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව මම හිතනවා ඔයාලට අවබෝධයක් එන්න ඇති කියලා. හරි? එහෙනම් මම දැනට මෙතනින් මේක නවත්තනවා. අපි ආයි මෙහෙම chance එකක් ආවොත් මම ඔයාලට උදව් කරන්නම්. ඔයාලට මම එවලා තියෙනවා Google form එකක්. හැමෝටම මම Google form එකක් දාලා ඇති. අන්න ඒ Google form එකට යන්න. ඒ Google form එකේ දෙන්න what you felt about what I did. හරිද? ඔයාලට මොනවද හිතුනේ මම කරපු දේ පිළිබඳව කියන එක මොකක් හරි දෙයක් හිතුණා නම් අන්න ඒ ඔයාලට තේරිච්ච දේ ඒකේ දාන්න. හරි. ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් මේක හරියට කරගන්න. හෙට යන අයට good luck. හොඳින් වැඩ ටික කරගන්න. එහෙනම් මම අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම good night. හොඳින් වැඩ ටික කරගන්න. එහෙනම් see you. අනිවාර්යයෙන්ම අර Google form එක චුට්ටක් මට පුරවලා තියන්න. ඔයාලගේ responses ටික ගන්න. මම ඒ Google form එක ආයි දාන්න එව්වා. මේක පොඩ්ඩක් පුරවලා දෙන්න මට. මම එකෙන් ඔයාලගේ ideas ඔයාලා පිළිබඳව idea එකක් ගන්න. එහෙනම් මම හදට ගිහිල්ලා එන්නම්. ඔය Google form එකේ link එක save කරගන්න. මොකද හැමෝම save කරගන්න ඕක. save කරගෙන පුරවලා දෙන්න මට ඔය ideas ටික ගොඩක් වටිනවා. save කරගන්න මම වෙලාවක් දෙන්නම්. විනාඩි 2-3ක් දෙන්නම් save කරගන්න.
සේව් කරලා වැඩේ කරන්න. හරි නේද? එහෙනම් මම අතට ගිහින් ඉන්න. ඔබටම good night.